අද දවසේ තමයි 2014 16 මේ මාසෙත් 16 දක්වා ගත වුණා. එතකොට පින්නතුනේ අද මේ කීවෙනි වැඩසටහනද? 3යි 3යිනේ. 3යි. 33 වෙනි වැඩසටහන. ජීවිතය කියන්නේ තනාග පිණි බිඳක් වගේ. තනාග පිණි හිරදුටු සැනින් විනාශ වෙලා යනවා. ජීවිතය කියන්නේ කඩා හැලෙන දිය ඇල්ලක් වගේ. කඩා හැලෙන දිය ඇල්ලක් ඉතා වේගයෙන් කඩාගෙන වැටෙනවා. ජීවිතය කියන්නේ මරන්න ගෙනියන ගවයෙක් අඩියක් පාසා පහටද යන්නේ. මරණය කරා යනවා. මොකක් කරාද යන්නේ? එක ගව යාව කැඳවයි මරණයට. එක මරණ ගෙනියන එක ගවයෙක් ගිහිල්ලා මරලා දානවා. ඒ වගේ තමයි මේ මනුස්ස ලෝකේ ඉන්න මිනිස්සුත් එක එක්කෙනා එක පිටිපස්සේ ගිහිල්ලා අරින්තිමට ජීවිතේ මරණයෙන් කෙලවර කරගන්නවා. එතකන් තමයි මේ ඔක්කොම නැටුම්. අන්තිමට පින මරණයෙන් කියලා දැන් අපි දන්නවා මේ පන්තියට ආව මහත්තයෙක් දැන් අද නේ ජයරත්න මල් ශාලාවේ ජපානයට ගිහිල්ලා හේදී ගැන රෝගාතුර වල මිය ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ කද භූමි දානේ හෙට. දැන් මේ අර තමයි ජීවිතේ සමහරට මේ මහත්තයෙක් භූමි දාන කලින් මගේ එක කරන්න තියුණා. 99.9න් බේරුණා. ඒ ආකාරයට පින්නතුනේ අපි හැමදෙනා කවුරු ඉස්සර වේද කවුරු පහු වේද දන්නේ නැහැ. පිළිවෙලින් එක එක්කෙනාට මරණයට යන්න සිද්ධ වෙනවා. ඒක නියත දෙයක්. ඒ පින්නතුනේ අනන්ත ආකාශයට ගියත් මරණයෙන් ගැලවෙන්න විදියක් නැහැ. මහා සාගරයේ මැදට ගියත් මරණයෙන් ගැලවෙන්න විදියක් නැහැ. ඒ වගේම පින්නතුනේ මේ ලෝකෙ කොහේ ගියත් මරණයෙන් ගැලවෙන්න තැනක් නැහැ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන්නේ. ඉතින් මරණය කියන එකට ඒ තරම් බය විත දෙයක්ුත් නෙවෙයි මම නම් හිතන්නේ. එච්චර ලොකු දෙයක් නෙවෙයි මරණය කියන්නේ. මොකද කුසල් දහම් හිතේ දියුණු නම් බුදුරජාණන් වහන්සේ කෙරේ ශ්‍රද්ධාවක් තියෙනවා නම් ඔක ඒ තරම් දෙයක් මරණය කියන්නේ හරියට මේ රොයල් පාරක වංගුවක් වගේ. මේ වංගු ඉවරුනහම තවත් තැනකින් කොහෙට හරි ආරම්භයක් පටන් ගන්නවා. එතනින් ඉවරුණා වගේ තමයි. අයි කොහෙට හරි ආරම්භය පටන් ගන්නවා. ඒ වගේ පින්නතුනේ මේ මරණය කියන ඉදිරියේ බය නොවෙන්නේ කුසල් දිනු කර ඇත්තෝ. මොනවද දිනු කර ඇත්තොයි? කුසල් දහම් දිනු කර ඇත්තන්ට ඒතේ තරම් බයක් නැහැ. මොකද අනිත් කෙනාට හේතු සහිතව යන්න තියෙන තැන දැනගත්තොත් එයාට මේ ලෝකේ අවසාන වෙලා කිසිම සැනසෙල්ලක් උදා වෙන්නේ නැහැ. ඉතින් අද වෙනකොට සති 33ක් ගෙවිලා ගිහිල්ලා. ඉතින් 1යි 2යි 231ක් දින 231ක් වෙනතනේ ගෙවිලා ගිහිල්ලා. කොහාටද මේ දින 231 මාපස්සට ගියේ කොහෙට අපි ලං කළාද? මරණයට ලං කළා එයාලා අපෙන් අයින් වෙලා ගියේ. දිනයක් පහුණා කියලා කියන්නේ දිනයකින් අපි අපේ මරණය නැමැති ඉලක්කයට ලං වුණා. අපිට මේ ගත වෙන ජීවිතය පිළිබඳව බලාපොරොත්තු සිතුම් පැතුම් ඉලක්ක ඕන තරම් තියෙනවා. ඒක හැම මිනිස්සෙක්ට පෞද්ගලිකව තියෙන දෙයක්. නමුත් ඒවා ඉෂ්ට වෙන්නත් පුළුවන් ඉෂ්ට නොවෙන්නත් පුළුවන්. හැබැයි එකක් අනිවාර්යයෙන්ම ඉෂ්ට වෙනවා මරණය නැමැති ඉලක්කය නම් හැමෝටම සම්පූර්ණ කරන්න සිද්ධ වෙනවා. ඒක වෙනවාමයි මොනව කරත් වෙනවාමයි. ඉතින් වසරක් පාසා අපි මරණයට ලං වෙනවා. මාසයක් පාසා අපි මරණයට ලං වෙනවා. සතියක් පාසා අපි මරණයට ලං වෙනවා. පින්නතුනේ දිනයක් පාසා අපි මරණයට ලං වෙනවා. පැයක් පාසා අපි මරණයට ලං වෙනවා. තප්පරයක් පාසා අපි මරණයට ලං වෙනවා. ඇහි බිල්ලමක් පාසා අපි මරණයට ලං වෙනවා. අඩියක් පාසා අපි මරණයට ලං වෙනවා. වතුර උගුරක් කෑම කටක් පාසා අපි මරණයට ලං වෙනවා. සිතක් පාසා අපි මරණයට ලං වෙනවා. අවසානයේ පින්නතුනේ 33 වෙනි සතියේදී අපි හමු වුණා පෙර කිව්වාසේ කියන දින අපිටත් තොරා අපිටත් නොදිනි මේ වෙලාවේ අපේ අවශ්‍ය මරණය කරා ලං වෙමින් පවතිනවා. මේකයි ඇත්තම සිදුවීම. මේ එන ගමනේ මේ දින සති 33 තුළද අපි ඉගෙන ගත්ත ධර්මයේ කියන විශ්ව සත්‍යතා කියලා. මොනවා කියලාද? විශ්ව සත්‍යතා. බැටරි අවුල්නේ. හොඳ බැටරි නෑනේ. ඈ කොතනද දන්නේ නේ? තියෙන. විශ්ව සත්‍යතා ඉගෙන ගන්නවා කියලා මොනවද ඉගෙන ගන්නවා කියලා විශ්ව සත්‍යතා. ඉතින් මේ විශ්ව සත්‍යතා කොටස් දෙකකට බෙදන්න පුළුවන්. මොකද්ද? රූප සත්‍යතා හා නාම සත්‍යතා.
නාම සත්‍යතාවට තවත් වචන තමයි අරූප සත්‍යතාව. මොන සත්‍යතාවද? අරූප සත්‍යතාව. මෙන්න මේ විශ්ව සත්‍යතාව පින්නතුනේ මේ අපි ඉගෙන ගත්ත දේවල් එක ජාතියකට, එක ආගමකට, එක සත්ත්ව කොට්ටාසයකට, එක පෘථිවියකට සීමා වෙච්ච දෙයක්. මුළු විශ්වයටම පොදු දෙයක්. දැන් අපේ ශරීරය තුල තියෙන තද කර්කශ ගතිය. මොන ගතියද තියෙන්නේ? තද කර්කශ ගතිය. ඒ කියන්නේ පටවි ස්වභාවයෙන් පස් තියෙනවා අපේ ශරීරේ. මොනවද තියෙන්නේ? පස්. පිටතට අපේ ශරීරයේ පස් තියෙනවා. ඒ වගේම වෙන ජාතිකයෙක් ගතත් එයාගේ තියෙන ඒ ටිකම තමයි. it is universal truth. ඒක විශ්ව සත්‍යතාවය. මේ වගේම ඉර තියෙනවා. ඒකේ සුද්ධාෂ්ටකයට මොන ධාතුවද අධික? තේජෝ ධාතුව. දැන් අපි ආහාර ප්‍රසවන තැනත් ඒක තමයි අධිකනේ. ඒ ආකාරයට පින්නතුනේ රූප ධර්ම ගත්තොත් අපි මේ ඉගෙන ගත්ත ධර්මයේ ලස්සනම දේ කියලා කියන්නේ ඒක අපිට පොදු එක ජාතියකට ආගමකට පොදු දෙයක් නෙවෙයි. ඒක කුලයකට පොදු දෙයක් නෙවෙයි. ඒක ගුරුකුලයකට අයිති දෙයක් නෙවෙයි. ඒක මුළු විශ්වයටම අයිති දෙයක් පින්නතුනේ. අන්න එහෙම රූප ධර්ම 8ක් ඉගෙන ගත්තා. ඒකට කිව්වා සුද්ධාෂ්ටකය. මොකක් කියලාද කිව්වේ? සුද්ධාෂ්ටකය. ඊට පස්සේ පින්නතුනේ ඒ සුද්ධාෂ්ටක පදනම් කරගෙන ඉපදුණු ප්‍රසාද රූප 6ක් ඉගෙන ගත්තා. ප්‍රසාද රූප කීයද? 6යි. ඒවත් රූප ධර්මතා. රූප ධර්මතා කියලා කියන්නේ පින්නතුනේ ඒගොල්ලෝ එක රූප පින්ඩ වාසේ එකතු වුණාට පස්සේ අපිට ඒක වෙනසීම දි รา පත් වීම පේන ගන්නවා. මොකද්ද කරන්නේ? වෙනසීම දි รา පත් වීමනේ ප්‍රතිඵල අපිට පේන්න ලැබෙනවා. හැබැයි නාම සත්‍යතාවවලදී පින්නතුනේ එහෙම වෙනසීම දිරීම අපිට පේන්නේ නැහැ. අන්න ඒක නිසා ඒවා පේන්නේ රූපයක් නැහැ. මොකද්ද නැත්තේ? රූපයක් නැහැ. ඒක නිසා වෙනසීම දිරීම පේන්නේ නැහැ. නමුත් වෙනසෙනවා දිරනවා. ඊළඟට පින්නතුනේ ඉගෙන ගත්තා මොකද්ද? විකාර රූප තුන. මොන රූපක තුනේ? මොකද්ද විකාර රූප තුන? ලෞතා, මුදුතා, කම්මඤ්ඤතා. ඒ තුන ඉගෙන ගත්තා. සහැල්ලු බව, මෘදු බව හා කර්මන්නේ බව. ඊළඟට ඉගෙන ගත්ත මොන ශබ්ද රූපය. මොන රූපයද ඉගෙන ගත්තේ? ශබ්ද රූපය. ඊළඟට ඉගෙන ගත්තා මොනවද? ජීවිත රූපය. මොන රූපයද? ජීවිත රූපය. ප්‍රධාන රූප ටික ඔය ටික ඉගෙන ගත්තා. 8යි 14යි 17යි 18යි 19යි. ඊළඟට භාව රූප දෙක. මොන රූප දෙකද? භාව රූප දෙක. ස්ත්‍රී භාව, පුරුෂ භාව. විශ්ව සත්‍යතාව. ඒව ස්වභාවයක් තියෙනවා. ඊළඟට පින්නතුනේ මේ කටහඬ එකට කියන කාය විඤ්ඤාප්ති රූප මේ ශරීර චලනය කරන ස්වභාවයට උදව් වෙන පරමාර්ථ ධර්මයක් තියෙන එකට කියන කාය විඤ්ඤාප්ති වචන කතා කරන එකට කියන වචී. ඒක මම පැහැදිලි කරන්න අද වෙලාව නැහැ. නමුත් එහෙම දෙයක් තියෙනවා. විඤ්ඤාප්ති රූප දෙයක් තියෙනවා. ඊළඟට පින්නතුනේ නාම ධර්ම වලින් ප්‍රධාන වෙන්නේ හිත. කවුද ප්‍රධාන වෙන්නේ? හිත. හිතට පාලියෙන් කියන විඥාණය, චිත්තය, මන කියන නම් වලින් හිත ඉපදුනොත් ගන්නෙ මොකද්ද? අරමුණ. හිත ඉපදුනොත් ගන්නෙ අරමුණ. ආරම්මන ගැනීමක් හැම වෙලාවෙම කරන්නේ. ඒ අරමුණ විඳින ස්වභාවයට කිව්වා වේදනාව. ඒ අරමුණ ගැටෙන ස්වභාවයට කිව්වා පස්ස. ඒ අරමුණ හඳුනා ගන්න ස්වභාවයට කිව්වා සංඥා. ඒ අරමුණට ක්‍රියාත්මක වෙන ස්වභාවයට කිව්වා චේතනා. ඒ අරමුණ බලය ඒ කියන්නේ එක ගන්න එකට කිව්වා ඒකාග්‍රතාව. ඒ ආදි වශයෙන් පින්නතුනේ නාම ධර්ම ගණනාවක්ම පැහැදිලි කරලා තියෙනවා. හැබැයි වේදනාවට රූපයක් හැඩයක් තලයක් නෑ. වේදනාවට රූපයක් හැඩ තලයක් නෑ. එහෙම එකක් නෑ. හැබැයි පින්නතුනේ මේ ගෙට රූපයක් හැඩයක් තලයක් තියෙනවා. නමුත් වේදනාවට අපේ ශරීරයට රූපයක් තුනන ඒ ශරීරයේ වස්තු ප්‍රසාද වල හට ගන්නා වූ වේදනාවට හැඩ තලයකින් කාටවත් පෙන්වන්න පුළුවන් කමක් නෑ. මෙන්න මේ පින්නතුනේ මෙන්න මේ සියල්ලම හේතුන් නිසා හට ගන්නවා. මොකක් නිසාද හටගන්නේ? හේතු. අපි දන්නවා රූප ප්‍රධාන වශයෙන් හට ගන්න හේතු තියෙනවා මොකද්ද? තේජෝ ධාතුව. මොන ධාතුවෙන්ද? තේජෝ ධාතුව. ඊළඟට කර්මය. ඊළඟට චිත්තය. ඊළඟට ඕජාය කියන ධර්ම වලින් මේ රූප හට ගැනීම ගන්න. මේ රූප ධර්මතා හට ගන්න. මේවා හේතු නැතුණාම නැති වෙලා යනවා. මොකද්ද වෙන්නේ? හේතු නැතුණාම නැති වෙලා යනවා. දැන් පින්නතුනේ දීපු chart එකක් තියෙනවා. ඔන්න ඔය chart එකේ අන්තිම පිටුව බලන්න. අන්තිම පිටුව දැන් මේව කටපාඩම් කරන්න ඕනේ නැහැ නේ. ඒ කියන්නේ හොය හොය දෙන්නේ. මේකේ තියෙන විශාල කටපාඩම් කළ දවස් ගානක් කරන්න බැරි දෙයක්. මේ chart එකේ පළවෙනි පිටුවේ තියෙන භූත රූප 4 කියලා තේරෙනවනේ. 18 AVE11 කියන එකේ තියෙන භූත රූප 4යි. ඕක නෙමෙයි මෙන්න මේක. ඔතින අනිත් පැත්තේ අනිමේ පැත්තේ. භූත රූප 4යි. මොන රූප 4ද තියෙන්නේ? භූත රූප කියන්නේ මොකද්ද? පඨවි, ආපෝ, තේජෝ, වායෝ. ඒක උඩ තියෙන රූප උපදවන්න හේතුව තියෙනවා. මොකද්ද හේතුව? කර්මය, චිත්තය, ඍතුව, ආහාරය කියන හතරටම පුළුවන් භූත රූප උපදවන්න. මොකද්ද කියන්නේ? කර්මේනොත් පුළුවන් පඨවි, ආපෝ, තේජෝ, වායෝ උපදවන්න. ඊළඟට මොකද? හිතටත් පුළුවන් පඨවි, ආපෝ, තේජෝ, වායෝ උපදවන්න. ඊළඟට ඍතුව කියන්නේ ඍතුව කියන්නේ තේජෝ ධාතුව. තේජෝ ධාතුවට පුළුවන් පඨවි, ආපෝ, තේජෝ, වායෝ උපදවන්න. ඊළඟට ආහාර කියන්නේ ඕජාව.
ඕජාවටත් පුළුවන් සතර මහා ධාතු උපදවන්න. බලන්න එතකොට රූප භූත රූප උපදින හේතු කීයක් තියෙනවද? 4කින් උපදිනවා. කීයකින් උපදිනවද? 4කින්. ඊළඟ ප්‍රසාද රූප 5. මොනවා ප්‍රසාද රූප 5? චක්කු සෝත ගාන ජීවා කාය. අන්න ප්‍රසාද රූප උදාන්නේ කර්මයෙන් විතරයි. මොකකින්ද උපදවන්නේ? කර්මයෙන් විතරයි. අනිත් කිසිම ස්වභාවයක ප්‍රසාද රූප උපදවන්නේ. එහෙනම් ගස් ගල් වලත් උපදිනවනේ. ඕජාවෙන් තේජෝ ධාතුවෙන් උපදින එහෙම උපදින්නේ නැහැ. කර්මයෙන් උපදවන්නේ. බුදුලෝතර බුදුරජාණන් සේකයක ඇහ කියන්නේ පුරාණ කර්මයක්. කන කියන්නේ පුරාණ කර්මයක් හා සම්බන්ධ. ගෝචර රූප. ගෝචර රූප කියන්නේ රූප, ශබ්ද, ගන්ධ, රස. රූප කියන දේ කියන්නේ වර්ණය. වර්ණය උපදිනවා කර්මයෙන්. කර්මයෙන්ුත් වර්ණය උපද්දවන්න පුළුවන්. චිත්තේනුත් වර්ණය. දැන් බුද්ධාලම්මන ප්‍රීතිය ඇති වෙච්ච වෙලාවට ඉපදුණු වර්ණ රූප තමයි තාමත් විෂය තුලා පැති එරෙන්නේ. ඊළඟට කියන තේජෝ ධාතුවටත් පුළුවන් වර්ණය උපදවන්න. ඊළඟට ආහාරික රෝජාවෙනුත් වර්ණය උපදිනවා. දැන් අපි දන්න පළතුරු කෑවොත් ටිකක් ලස්සන වෙනවනේ. කඩල මුං ඇට කෑවොත් තද වෙනවා. මේ එහෙම ස්වභාවයක් තියෙනවා. ඒකද මේ ආහාර වලටත් මේ රූප උපදීමේ හැකියාව තියෙන නිසා හැමදාම පළතුරු කන්න එපා. එහෙම දෙයක් තියෙනවා. ඊට ශබ්දය මොකක්ද තියෙන්නේ? කර්මයට බෑ ශබ්දය උපදවන්න. මොනවටද බැරි ශබ්දේ රූපේ උපදවන්න? කර්මයට බෑ. නමුත් චිත්තයට පුළුවන්. චිත්තයට පුළුවන් ශබ්දය උපදවන්න. ඒක තමයි අර විතක්ක විපාරක ශබ්දය කියලා කියන්නේ. අර හිත නිකන් තනියෙන් කතා කරනකොට ඇහෙනවා වගේනේ. අන්න ඒකට කියන්නේ චිත්තයට පුළුවන් ශබ්දය උපදවන්න. ඊළඟට තමයි ඍතුවට. මොකද්ද පුළුවන්? ඍතුවෙන් කොහොමද තේජෝ ධාතුවේ ශබ්දය උපදිනවනේ. ඒ රූප පිණ්ඩ ගැට්ටනේ. ඊළඟට පින්නතුනේ ආහාරයෙන් ශබ්දය උපදින්නේ නැහැ. අන්න බලයි ඒකේ උපදින්නේ. ඊළඟට තියෙනවා සුවඳ. සුවඳ කර්මයෙන් සුවඳ උපද්දවනවා. දැන් අපි දන්නවා එකල ඉන්දියාවේ හිටිය කුමාරයෙක් එයා කතා කරනකොට කටින් නෙළුම් මල් සුවඳ වහණය වෙනවා. අන්න ඒක කර්ම ස්වභාවය. කර්මයෙන් සුවඳ උපදවන්න පුළුවන්. චිත්තයෙන් අපේ කට ඇරියොම මොන සුවඳද වහණය වෙන්නේ? කර්මයෙන් උපදවපු සුවඳ. ඊළඟට මොකද්ද? චිත්තයට පුළුවන් මොකද්ද උපදවන්න? සුවඳ උපදවන්න පුළුවන්. අපි දන්නවා රොටි පෙරේතයෝ, ඉටි පෙරේතයෝ එහෙම යනකොට ඒ සුවඳවල් මයි ඔක්ක සුවඳ ඒවා තියෙනවනේ. එයි චිත්තේ හිතට අනුව සුවඳ හැදෙනවා. ඒ චිත්තයටත් පුළුවන්. ඊළඟට පුළුවන් ඍතුව. ඍතුව කියන්නේ කොහොමද සුවඳ තියෙනවනේ. සුවඳක් තියෙන ඍතුවේ. මල් වල සුවඳ එහෙමනේ. ඊළඟ ආහාරය. ආහාර කියන්නේ ඕජාවේ සුවඳ තියෙන ආහාර වල සුවඳ තියෙනවනේ. ඊළඟට රස. රස කියලා කියන්නේ රස. කඩ දිවට දැනෙන රස. කර්මයෙන්ුත් රස උපදවනවා. මොකින්ද උපදවන්නේ? කර්මයෙන්. දැන් අපි දන්නවා ප්‍රීතිබක්කා භවිස්සාමි දේවාබස්සරා යතයි. ආබස්සර ලෝකේ බක්මයාට ආහාරය ප්‍රීතිය. අන්න කර්මයෙන් ආහාර උපදවන්නේ. ඊළඟට මොකද උපදවන්නේ? රස චිත්තයට පුළුවන්. ඔව්. ඊළඟට ඍතුවට පුළුවන්. ඊළඟට මොකද්ද? ආහාරයට පුළුවන්. ඒ රූප උපදවනගේ රූප පින්ඩවල රස තියෙනවනේ ඉතින්. ඊළඟ භාව රූප. මොන රූපද? භාව රූප. භාව රූප ඇවිල්ලා උපදවන්නේ කර්මයෙන් විතරයි. එහෙනම් ස්ත්‍රීව භව හෝ පුරුෂ භව තමන්ගේ කර්මයක්. ඒක කර්මයක්. හෘද වස්තු රූපය ඒකත් කර්මයෙන් විතරයි. ඒ කියන්නේ වස්තු ප්‍රසාදයක් කර්මයෙන්. ජීවිත ඉන්ද්‍රිය කියන්නේ අර ජීවිත රූපය ඒකත් කර්මය හා සම්බන්ධය කියලම කර්මය පමණයි. ඕජාව කියන දේ අටේ හතරෙම උපදවන්න පුළුවන්. අපි දන්නවා හිතෙනොත් සුද්ධාෂ්ටක කියන අට තනියම හිටියලා අට දෙනා එකතු වෙනවා. හිතටත් සුද්ධාෂ්ටක බිහි කරනවා. කර්මය සුද්ධාෂ්ටක බිහි කරනවා. ඊළඟට තේජෝ ධාතුව සුද්ධාෂ්ටක බිහි කරනවා. ඒක ඉතින් හරිනේ. ඒ ටික හරි. ඒ ඕජාව හතරෙන්ම හරි. පරිච්ඡේද ආකාශ රූපය කියලා කියන්නේ ඉතින් කර්මය හැම දෙයකටම හැම දෙයක් අතරම හිස් ස්වභාවයක් තියෙනවා. ඊළඟ විකාර රූප තුන. අනේ විඤ්ඤාප්ති රූප ඉගන්නේ නැහැ. ඒකත් ඉතින් කර්මය චිත්තය හා සම්බන්ධ දෙයක්. විකාර රූප කියන්නේ ලහුතා සහැල්ලු බව උපදින්නේ මොකද? චිත්තේ. අපි දන්නවා හිත ගොඩාක් සතුරු නම් ඇඟට සහැල්ලුයිද නැද්ද? සහැල්ලු. යන්න බලන්න. ලහුතා රූප උපදවනවා. ඊළඟ ඍතුව. ඍතුව දැන් අපි කියමු හරි සීතල උණුසුම වැඩි නම් ඇඟට අමාරුයිද නැද්ද? අමාරුයි. අන්න ඒක තේජෝ ධාතුවත් උපදවනවා. ඊළඟට ආහාර. ඉතින් හොඳ තමයි ශරීරයට පහසු සහැල්ලු ආහාර ගහත්තම ශරීරයට සහැල්ලු ආහාරිනුත් ලහුතා රූප උපදවනවා. බලන්න උපදවන්න හේතු. ඊළඟට මේ මුදුතා. මුදුතා කියන්නේ මෘදු බව. ඒකත් අර විදියනේ ඉතින් කම්මඤ්ඤතාත් එහෙමයි. උපචේ සම්තති ජලතා අනිත්‍යතා කියන්නේ රූපවලම ලක්ෂණ. මේ ඒවා පස්සේ කියලා දෙන්න. දැන් බලන්න මේක ඇවිල්ලා පොත් ඇවිල්ලා පිටු 50ක් කියවලවත් තේරුම් ගන්න බැරි දෙයක් මේක. දැන් මේක මොකද්ද අරක මොකද්ද හේතුව මොකද්ද කියලා හිතා ගන්න බෑනේ. නමුත් මෙතනදී සරලවම තියෙනවා. මේක සරලවම කටපාඩම් කරන්න දෙයක් නැහැ. හේතුව පේනවා කෙලින්ම දැක්කසනේ. ඉතින් ඒ නිසා හැම දෙයක්ම හේතුඵල ධමයක්. මොන ධමයක්ද? හේතුඵල ධම. බලන්න රූප උපත් උනත් ඉබේ උපදින්නේ නැහැ. හේතුවක් නිසා උපදිනවා. පරමාර්ථ උනත් හේතු නැතිවීමෙන් නැති වී යනවා. එහෙම ස්වභාවයක් තමයි ඒක පෙන්වන්නේ. අතන මේ තේරුම් ගන්නේ හැම දෙයකටම මේ මැවුම් කාර්යයකත්
ගැලවුම්කාරයෙක්වත් නැහැ මොකද්ද? හේතුවක් නිසා ඵල උපදිනවා. හේතු නැතිවීමෙන් ඒ ප්‍රතිඵලය නැති වෙනවයි කියන තමයි මේක පෙන්වන්නේ මේ chart එක. කටපාඩම් කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ තියෙනවා නිෂ්පන්න අනිෂ්පන්න ආධ්‍යාත්මික බාහිර වස්තු අවස්තු ద్వාර අද්වාර ඉන්ද්‍රිය අතීන්ද්‍රිය ඖදාරික සුකුම උපාදින්න අනුපාදින්න සනිදර්ශන අනිදර්ශන ගෝචරග්‍රහ අගෝචරග්‍රහය අවිනිබ්බෝග විනිබ්බෝග අනේ කාලේ වනේ වාසී. ඉතින් රූප මේ බෙදපු හැටි. ඉතින් මේක එක තේරුම් ගන්න දැන් මම ඊළඟ සති ඉදිරියට කියලා දෙන්න. මේවා ඉතින් කටපා තියුණොත් ඉතින් හොඳයි. මේ හැම වචන නම් කිරීමට බුදුරජාණන්සේ හේතුවක් තියෙනවා. මොකක්ද තියෙන්නේ? හේතුවක් තියෙනවා. ඉතින් ඒක ඉතින් එච්චරම අවශ්‍ය දෙයක් නෙවෙයි. ඔගේ වැඩිපුර වුණ බාහිර අභ්‍යන්තර දෙක. මොන දෙකද? 28 වෙනි එක තියෙනවා ආධ්‍යාත්මික බාහිර කියලා දෙයක්. ඉතින් භූත රූප ආධ්‍යාත්මිකවත් තියෙනවා බාහිරවත් තියෙනවා. ඒ බව තමයි මේ පෙන්වලා තියෙන්නේ. මේ භූත රූප ටික ඒ ටික 28 වෙනි කේද එහෙම තියෙනවා. ඒකත් ඕන කෙනෙක්ට බලා ගන්න ලේසි අර රේණුකාණේ හොඳට පොතත් එක්ක. ඊළඟ යට තියෙන්නේ ප ဋ ාණයට ඉඟියක් දීලා ප ဋ ාණේ කියන එකට කර්මජ රූප නමේ හැමදේම ප්‍රත්‍ය ස්වභාවය හිතෙන් හිතට පෙන්වන දෙයක්. මේක ධම්ම තේරෙයිද මන් දන්නේ නැහැ. මේ ප ဋ ාණේ තමයි තියෙන්නේ. යට ප්‍රත්‍ය වෙන හැටි. සරලම මේ ඒ ආකාරයට පින්නතර ඔන්න රූප ගැන ඔච්චර ගැඹුරට කියා දුන්න නතර ඔය තරම් ගැඹුරකට කතා කරන්න ඔය තරම් ගැඹුරක් තියෙන දෙයක්. මොකද මේ පින්නතුන්ට එච්චරම ඕනේ මේ හේතුඵල ධර්ම තේරුම්ගෙන ආත්ම සංඥාව දුරු කරගන්න මේ කියා දීපු ටික හොඳටම ප්‍රමාණවත්. ඕන කෙනෙක්ට ඉදිරියක් ඕන ඉදිරිය තමයි මේක පෙන්වලා තියෙන්නේ. මේ හිතන හැමදේම කියන්න ගියා නම් මේ අයට ආයේ එනම් මේ ඇවිල්ලා මොකද්ද වෙන්නේ? කුරුවාලේ මම අවශ්‍යම දේ තේරුම් ගන්න අවශ්‍යම දේ කියලා අනිත් හැමදේම ලැබෙන්න සලස්සලා ඇති. ඒ වගේ තමයි. ඕන කෙනෙක්ට යන්න පුළුවන් විදිහට chart පින්තූර ඒවා ඔක්කොම දීලා තියෙනවා. ඊළඟ දේ තමයි පින්නතුනේ තවත් මේ ධර්මයේ ලස්සනම කොටසක් තමයි මේකත් මුලින් කියා දෙන්න තියුණත් අද තමයි කියා දෙන්න වෙන්නේ. මේ තියෙනවා ආලෝකය තියෙනවා. මොකක්ද තියෙන්නේ? ආලෝකය. ඊළඟට තියෙනවා විශාල වස්තු තියෙනවා කුඩා වස්තු තියෙනවා. මොන වස්තු තියෙන්නේ? විශාල වස්තු තියෙනවා කුඩා වස්තු තියෙනවා. ඊළඟට ඇහැට දුරින් තියෙනවා ඇහැට ළඟින් තියෙනවා. කොහෙන් තියෙන්නේ? ඇසට දුරින් තියෙනවා ඇසට ළඟින් තියෙනවා. දැන් අපි දැක්කොත් මෙන්න මේ බෝඩ් එක කියන එක මේ පින්නතුන හොඳට දැర్శණය වෙනවද නැද්ද? හොඳට පේනවනේ. බෝඩ් එක කියන එක හොඳට පේනවද නැද්ද? අයියෝ බබලේ තා චුට්ටක් ඉස්සරහට දෙන්න. තාග තා චුට්ටක්. බෝඩ් එක කියන දේ හොඳට පේනවා. එතකොට පින්නතුනේ මෙන්න මේ හරිය තියෙනවා මේ පුංචි තිතක් මේක හොඳට පේනවද? පේන්නේ. පුංචි තිතක් තියෙනව පේනවද? නෑ. ඔව් බෝඩ් එක පේන්න හේතුව එකක් මොකද්ද? මෙහි තියෙන විශාලත්වය. මොකද්ද පේන්න හේතුව? විශාලත්වය. ඇයි මේක නොපෙනෙන්න හේතුව? ඒ තියෙන විශාලත්වය අඩුකම. දැන් මේක සමහර විට කළු වෙලා රාත්‍රී කාලයේදී මේ ලයිට් ගියොත් මේ බෝඩ් එක පේනවද? එහෙනම් මේ බෝඩ් එක පේන්න තවත් හේතුවක් මොකද්ද? ආලෝකය. මොකද තවත් හේතුවක්? ආලෝකය. ඊළඟට පිටුනේ මේ බෝඩ් එක ගෙනල්ලා මේ ඇහැ ළඟින්ම තියුවොත් පේනේද? ඒ ඇහැ ළඟින්ම ගෙනල්ලා මෙහෙම තියුවා. පේන. එහෙනම් මේක තියෙන පරතරය. මොකක්ද ඊළඟට බලපාන්නේ? පරතරය. එහෙනම් රූපයක් දැකීමේදී ওই තුනම බලපානවද නැද්ද? එකක් විශාලත්වය, අනිත් එක ආලෝකය, අනිත් එක තමයි ඇහැට තියෙන දුර ප්‍රමාණය ළඟින්ද දුරින්ද කියන කරුණු සාධක තුනම බලපාන. එහෙම බලපෑමක් තියෙනවා. ඊළඟට මේ රූපය ඉගැන්වීමේදී කියලා දුන්න අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් මේ වයිට් බෝඩ් එක කියන්නේ සුද්දාෂ්ටක ගොඩක්. මොන ගොඩක්ද? සුද්දාෂ්ටක ගොඩක්. මේ වයිට් බෝඩ් එකේ සුද්දාෂ්ටකයක අවශ්‍ය චිත්තක්ෂණ කීයද පින්නතුනේ? 17යි. චිත්තක්ෂණ කීයද? 17. එක චිත්තක්ෂණයක් කියලා කියන්නේ උපාදශන, තිතිශන, භංගශන කියලා කුඩාශන තුනක්. එක චිත්තක්ෂණයක් කියලා කියන්නේ මොකද්ද පින්නතුනේ? උපාදශන, උපාද, තිති, ශන තුනක්. හිත උපදින්න යන කාලය සමානයි පවතින යන කාලයක්, පවතින යන කාලය සමානයි මැරෙන්න යන කාලත්. ඒ කියන්නේ ශන තුනක් සමානයි චිත්තක්ෂණ එකයි. එහෙනම් පින්නතුනේ මේ සුද්දාෂ්ටකයේ කුඩාශන කීයක් තියෙනවද? 51ක් තියෙනවා. කීයක් තියෙනවද? 50. ඔයාලද මේ පින්නතුන්ට දුන්න තුන්වෙනි පොත. කීවෙනි පොතද? තුන්වෙනි පොත. ඒ පොතේ ඇති මෙන්න මේක විස්තර කරලා මම මේක වැඩි ඇදලා ගත්තේ නැත්නම් මේක ටිකක් assume දෙයක් නිසා. දැන් තේරුම් ගන්න පුළුවන්. මේක ඇති 23 වෙනි පිටුවේ. කීවෙනි පිටුවේ? 23 වෙනි පිටුවේ
මේ චිත්තක්ෂණ 51 රූපයාගේ ආවස චිත්තක්ෂණ 51යි කියලා දාලා. කීවෙනි පිටුවද? චිත්තක්ෂණ 51යි. ඒකෙන් කියන්නේ චිත්තක්ෂණ 14 වඩා වැඩි වුණා කියන එක නෙවෙයි. එක චිත්තක්ෂණයට කුඩාෂණ 3ක් තියෙනවා. කුඩාෂණ වලින් කිව්වොතින් සුද්ධාෂ්ටයකට චිත්තක්ෂණ 51ක් අවශ්‍ය තියෙනවා. පළවෙනි කුඩාෂණෙදී ඉපදුනොත් 51 වෙනි ෂණයේදී නැති වෙනවා. ස්ථಿತಿ කාලය, ඒ කියන්නේ පවතින කාලය ජරාවටපත් වෙනගේ ක්ෂණ 49ක් දක්වා තියෙනවා. ඒ ආකාරයේ තියෙනවා. ඊළඟට පින්නතුනේ මේ වයිට් බෝඩ් එකේ චිත්තක්ෂණ කුඩාෂණ 51කින් නැති වී යනවා ඇත්ත. නමුත් අපිට ඒක පේන්නේ නැහැ. අපිට ඒක පේන්නේ ඇයි ඒ පේන්නේ නැති හේතුව? හේතුව තමයි මේකේ තියෙන විවිධ කාල ආවස තියෙන සුද්ධාෂ්ටක. මොන කාල ආවස තියෙන? විවිධ කාල ආවස තියෙන සුද්ධාෂ්ටක තියෙනවා. ඒ කියන්නේ 16 ආවස, ඊළඟට 15 ආවස, ඒ වගේ ආකාර තියෙනවා. කියන්නේ ඔය කෙනෙක්ට බැලුවොතින් ස්ටෙප් කුඩාෂණ වශයෙන් ගත්තොත් කීයක් තියෙනවද? එකක් නිරුද්ධ වුණා 48ක් විවිධ ආවශ්‍ය තියෙන ෂණවල තියෙන සුද්ධාෂ්ටක 48ක් 48ක ආකාරයක් තියෙනවා. එතකොට පින්නතුනේ 48 නේ කීයද? 50 ආකාරයක්. කී ආකාරයක්ද? 50 ආකාරයක්. ආකාර 50ක් තියෙනවා. ආකාර 50. එතකොට පින්නතුනේ කුඩා ෂණ වලින් එමෙයි. හැබැයි ගොරෝසු ෂණ වලින් ගත්තොත් 16 ආකාරයක්. කී ආකාරයක්ද? 16 ආකාරයක්. එතකොට පින්නතුනේ එක අවස්ථාවක එක ෂණයක තියෙන කුඩා ෂණයක තියෙන සුද්ධාෂ්ටක පිණ්ඩයක් නැති වුණා කියලා ඒක පේන්නේ නැහැ. මොකද ඒ ප්‍රමාණය ඊටත් වඩා ඒ නැති වෙන ප්‍රමාණයම උපදිනවා. උපදින ප්‍රමාණයට හා සමානවම ඊටත් වඩා වැඩියෙන් මේකේ පවතින ස්ථිතිය තියෙන ඒවා තියෙනවා. අන්න ඒ හේතු මත පේන්නේ නැහැ. එනමුත් පින්නතුනේ අපිට බෝඩ් එකක් පේනවා. එනමුත් අපිට බෝඩ් එකක් පේනවා. පින්නතුනේ මේ බෝඩ් එකේ අපිට පේන්නේ හැම වෙලාවටම මේ රූප ගොඩක් තියෙනවනේ. කීයක් තියෙනවද? 17 ගොඩවල් තියෙනවා. කීයේ ගොඩවල්ද තියෙන්නේ? 17 නැති වෙන ඒවා තියෙනවා. ඊළඟට තියෙනවා 16 ගොඩවල් තියෙනවා. ඊළඟට තියෙනවා 15 ගොඩවල්. ඊළඟට තියෙනවා 14 ගොඩවල්. ඊළඟට තියෙනවා 13 ගොඩවල්. ඊළඟට තියෙනවා 2 ගොඩවල්. ඊළඟට 3 ගොඩවල්. ඊළඟට දැන් උපදින්නේ වෙන 1 ගොඩවල්. දැන් ගොඩවල් ගොඩක් තියෙනවා. මේ එක එක විවිධ ආවුෂ තියෙන රූප පින්ඩ ගොඩක් මේ බෝඩ් එකේ තියෙනවා. දැන් මෙතන විවිධ ආවුෂ ඉන්න කට්ටියනේ මෙතන ඉන්නේ. එක්කෙනෙක් 60 පැනලා, එක්කෙනෙක් 40 පැනලා, එක්කෙනෙක් 50 පැනලා, 30 පැනලා, 80 පැනලා, 90 පැනපු අය නැහනේ. ඒක විවිධ ආවුෂ වල මේක ඉන්නවා සමානයි. විවිධ ආයසල්. එතකොට අපි දැන් මේ මෙතන ඉන්න කට්ටිය එක්කෙනෙක් අරමුණු කරවතින් අපිට අර ඔක්කොම විවිධ ආවුෂ වල පේන්නේ නැහනේ. පේන්නේ මොකද්ද? එක ආවශ්‍ය ප්‍රමාණයක කෙනෙක් තමයි අරමුණු වෙන්නේ නේ. ඒක අවශ්‍ය ප්‍රමාණයක තමයි හරියට අරමුණු වුණොත් අරමුණු වෙන්නේ. ඒ වගේ තමයි මේ බෝඩ් එකේ පින්නතුනේ මේ පන්තිය වගේ තමයි විවිධ අවශ්‍ය තියෙන ඒවා මෙතන තියුණට එක ෂණයක අරමුණු වෙන්නේ එක ගොඩක් විතරයි. එකම අවශ්‍ය ගොඩක් විතරයි. ඒතර අපි ඇහෙන්නේ මේ බෝඩ් එක දකින්නේ මොකකින්ද මේ බෝඩ් එක දකින්නේ? ඇහෙන්. එහෙනම් අපිට ආලෝකයක් තියෙනවා. මේක විශාලත්වයක් තියෙනවා. දුරින්ම තියෙනවා නම් මොකද වෙන්නේ? මෙන්න මේ වර්ණ ඡායාව විලා අපේ චක්කු දශක කලාපේ වදිනවා. මේ බෝඩ් එකේ වර්ණ ඡායාව විදලා කොහෙද වදින්නේ? චක්කු දශක කලාපේ වදිනවා. වදිනවා වර්ණ ඡායාව වැදුණා. එතකොට පින්නතුනේ මෙන්න මේ හදවත තියෙනවනේ. හදවත තුල හැමතිස්සෙම යන්නේ සිත් පහළ නොවන වෙලාවට මොකද? භවාංග සිත්. මොන සිත්ද? භවාංග සිත්. අපි කියමු මේකේ දැන් තියෙන මේ පළවෙනි ෂණයේ තියෙන ආවස තියෙන සුද්ධාෂ්ටකය පින්ඩයක් තමයි චක්කු දශක කලාපේ වදින්නේ. මොන ආවුස තියෙන කට්ටියක්ද වදින්නේ? 60 වෙනපු අය නෙවෙයි. පළවෙනි ශනේ අය. කීවෙනි ශනේ අයද? පළවෙනි ශනේ පින්ඩයක් වදින්නේ. ඒ කියන්නේ එකක් නේ වදින අනන්ත අප්‍රමාණ සංඛ්‍යාව වදිනවා. වැදුනට පස්සේ පින්නතුනේ මෙන්න මේ භවාංගයේ දැන් මේ පළවෙනි භව අතීත භවාංග භවය ගෙනියන සිත තියෙනනේ භවාංග සිත. ඒ භවාංග සිත තියෙන වෙලාවේ තමයි වදින්නේ. පළවෙනි ශනේනේ. සිත කාවසකේ චිත්තක්ෂණ එකයි. එතකොට පින්නතුනේ දෙවනි ඔක වැදිච්ච ගමන් මේ භවාංගත් මේ යන චිත්ත සංතතිය වෙනසක් වෙනවා චලනයකටපත් වෙනවා. ඒ යන සිතක්ම වගේ සිතක් පහළ වෙලා චලනය වෙනවා. ඒ කියන්නේ මොකද්ද? භවාංග චලන සිත. එතකොට ඒකේ අවශ්‍ය චිත්තක්ෂණ එකයි. එතකොට පින්නතුනි මෙන්න මේ චිත්තක්ෂණකේ ආවස තියෙන රූපය දැන් කී ආවසට ඇවිල්ලාද? දෙකේ ආවසට ඇවිල්ලා. කී ආවසට ඇවිල්ලා දෙවෙනිත පහළ වෙනකොට දෙකේ ආවසට ඇවිල්ලා. කී ආවසට ඇවිල්ලා දෙකේ ආවස. දැන් දෙවෙනිත. ඊළඟට පින්නතුනි දැන් මේ ඇහි වැදිච්ච මේ රූපය කී ආවසට ඇවිල්ලායි? මෙතෙන්දි වැදුනේ. නමුත් දැන් මේ අවස්ථාවේදී කීයද? මේ එක මේ දෙකේ ආවසට ඇවිල්ලා. කී ආවසට ඇවිල්ලායි? දෙකේ ආවසට ඇවිල්ලා. ඊළඟට පහළ වෙනවා පිටුනේ චලනයෙන් පස්සේ මොකද්ද පහළ වෙන්නේ? භවාංග සිත භවාංග චල ඊළඟට මොකද්ද? පරි. ෂුවර් නේද?
මොකද ඊළඟට පහළ වෙන්නේ? භවාංග පරිච්ඡේද. පරිච්ඡේද කියන එකේ තේරුම ඒ යන සිත් පරම්පරාව කඩන සිතක් පහළ වෙනවා. මොන සිතක්ද? කඩන සිතක්. එතකොට ඒක සිතක අවශ්‍යකීද චිත්තක්ෂණ එකයිනේ. එහෙනම් දැන් මේ ආක කීයකට ඇවිල්ලායි? 3 වෙනි එකට ඇවිල්ලා. එහෙනම් මේක කී වෙනි එකට ඇවිල්ලායි? චිත්තක්ෂණ 3කින් වයසට ගිහිලා වදිනකොට. තාම වැඩිච්ච එක දැකලා නැදනියා වයස කීයක් ඉක්මවලද? 3ක් ඉක්මවල. එහෙනම් දැන් මේ භවාංගේ අතීතයට ගියා නේද? ඒක නිරුද්ධ වෙලා නේද? ඒකට දානවා අතීත භවාංග කියලා වචනේ. මොන භවාංගද? අතීත භව. අතීත භවාංග කියලා දාන්නේ වැදින වෙලාවේ තියෙන මල නෙවෙයි දැන් තියෙන්නේ. ජරාවටපත් වෙලා තියෙන්නේ. ජරාවටපත් වෙලා තියෙන්නේ. පළවෙනි දවසේ දැක්ක ගෑල් ළමයා නෙවෙයි බඳිනකොට ගේන්නේ. විනාශ වෙලා. නමුත් දන්නේ ඒ වගේ තමයි. ඊළඟ භවාංග පරිච්ඡේදයෙන් පස්සේ මොකද පහළ වෙන්නේ පින්නතුනේ? භවාංග පරිච්ඡේද සිතෙන් පස්සේ මොකද පහළ වෙන්නේ? පංචද්වාර වර්ජනය. මම chart එකක් මන් තියුණා. අර දැන් මේ පින්නතු මේ පොත ගෙනාවද? එහෙනම් ඒක ගන්න අතට. ඒක අරගෙන පෙරලා ගන්න 16 ඒ අන්තිමෙන් දෙවෙනි තුන්වෙනි පිටුවට. දැන් ඔකත් නැත්නම් අර කාඩ්බෝඩ් එක ඇල්ල ගෙනාවද? අර බෝඩ් එක. අර දුන්නේ මම මෙහෙට තමයි දුන්නේ වෙන කොහාටවත් දෙන්නත් කලින්. අන්න ඒකේ. ඒක පළවෙනි පිටුවට පෙරලා ගන්න ඔය තියෙන කාඩ්බෝඩ් එකේ තියෙන. ඉස්සරහ රූපය ඇඳලා තියෙන ඇහක් දාලා. ඒක අර බලන්න එපා නිකන් මල වැදිච්ච ඇහ වැදිච්ච තරම් විතර. ඊළඟට ඔහොම තියා. දැන් පින්නොතන ඊළඟට පහල වෙනවා මොකද්ද? පංචද්වාර වර්ජනය. මොකද්ද පංචද්වාර වර්ජනය කියන්නේ? මොන දොරටුවෙන්ද මේ මැසේජ් එක ඇවිල්ලා දැන් කොහෙන්ද ඇවිල්ලා තියෙන්නේ? ඒ සිතක්නේ පහලන අවශ්‍ය චිත්තක්ෂණ. එහෙනම් දැන් තුනේ අර දැකපු එක දැන් කී අවශ්‍යට ඇවිල්ලාද? 4ට ඇවිල්ලා. කීයට ඇවිල්ලාද? 4ට ඇවිල්ලා. කීයට ඇවිල්ලාද පින්නතුනේ? 4ට ඇවිල්ලා. දැන් වැඩිච්ච වර්ණ ඡායාව වැඩිච්ච වෙලාවේ තියෙන ටික නෙවෙයි දැන් වැඩි තියෙන මොකද? චිත්තක්ෂණ 4ක් වයසට ගිහිල්ලා. ඊළඟට පින්නතුනි මොකක්ද වෙන්නේ? මෙන්න මෙතන පහළ වෙන චක්කු විඤ්ඤාණය. මොකද්ද පහළ වෙන්නේ? චක්කු විඤ්ඤාණය. ඒකද කියන්නේ චක්කු විඤ්ඤාණ සිත. විඤ්ඤාණය අවශ්‍ය චිත්තක්ෂණ එකයි. එහෙනම් එයා වදිනකොට මල කොච්චර වයසට ගිහිල්ලාද? චිත්තක්ෂණ 5ක් ගිහිල්ලා. කීයක් ගිහිල්ලාද පින්නතුනි? 5ක් ගිහිල්ලා. දැන් බලන්න අපි අපේ ඇහි ඇවිල්ලා වදිනවලව ඡායාව නෙවෙයි අපි දකින්නේ මොකද්ද? චිත්තක්ෂණ 5ක් ගියාට පස්සේ තියෙනවා. දැක්කොත් දැක්කා විතරයි. ඊට එහා දෙයක් නෑ. දකින්නකොට ජරාවටපත් වෙලා ඉවරයි. ඊළඟට පින්නතුනේ මොකද්ද වෙන්නේ? දැන් මෙන්න මේ අරමුණ පිළිගන්න සිතක් පහළ වෙනවා. මොන සිතක්ද? ඒකට කියන්නේ සම්පටිච්ඡන්නේ. මොන පටිච්ඡන්නේද? සම්පටිච්ඡන්නේ. සම්පටිච්ඡන්න සිත. ආවසකිත චිත්තක්ෂණ කොහෙද පහළ වෙන භූමිය? දුරංගමම් ඒක තරම් අසරයි ගුහාවට ගෙදරට එනවා. එතකොට පින්නතුනි මෙන්න මේ පහේ තියෙන මෙන්න පහයක් ආවස තියෙන මේ රූප පින්ඩේ කීයක් ආවස වලට ඇවිල්ලාද? 6ක් ආවස වලට ඇවිල්ලා. කීයක් ඇවිල්ලාද? 6යි. සම්පටිච්ඡන්නේදී 6යි. ඊළඟට තියෙනවා ඒ දැන් පින්නතුනි දැන් මෙන්න මේ අතීත භවාංග කියන සිත ඉපදුනේ මොකද්ද? මරණාසන්න කාලේ ඊට කලින් ජීවිතේ මරණාසන්න කාලයේ පහළ වෙච්ච අරමුණ මරගෙන එක්ක කර්මය එක්ක කර්ම නිමිත්ත එක්ක ගති නිමිත්ත කියන තුනෙන් එකක් අරගෙන දැන් එකක් ඕනයි කියලා දෙන්නම් මම පස්සේ ඒ තුනෙන් එකක් අරන් තමයි භවාංගේ පහළ වෙනවා. භවාංග චලනය පහළ වුණේ ඒ නිමිත්තම අල්ලගෙන භවාංග පරිච්ඡේදය පහළ වුණොත් ඒ නිමිත්තම අල්ලගෙන නෝ පංචද්වාරා සිත පහළ වෙන්නේ මොකක් අල්ලගෙනද? වර්ණාරම්මණය හොයාගෙන. මොකක් හොයාගෙනද? ඒ අධිච ආරම්මණය හොයාගෙන. તો චක්කු විඤ්ඤාණය පුදුනේ මොකක් අරගෙනද? වර්ණය අරගෙන. මොකක් අරගෙනද? වර්ණය දැනගන්නම යා පහළ වෙන්නේ. සම්පටිච්ඡන්නේ අරමුණ මොකද්ද? ඒ ගෙනාපු වර්ණයමයි. සම්පටිච්ඡන්නේට වර්ණය ගේනකොට ඒ ඇහි වැදිච්ච වර්ණයේ චිත්තක්ෂණ කීයකින් අභාවයට ගිහිල්ලාද? 6කින් අභාවයට ගිහිල්ලා. කීයකින් ගිහිල්ලාද? 6කින් අභාවයට ගිහිල්ලා. තාමත් තමයි ජීවත් වෙනවා. තාමත් ජීවත් වෙනවා. ඊළඟට තියෙනවා සම්තීරණය. මොකද්ද තියෙන්නේ? සම්තීරණය. ඒක තීරණය කරන දාවසකිත චිත්තක්ෂණ එකයි. එයා සිත පහළ වෙනකොට දැන් අර දැක්ක රූපේ කීයකින් ගිහිල්ලාද? 7යි. චිත්තක්ෂණ 7කින් වයසයි. 7කින් වයසයි. දැන් වැඩේ කරන්නේ කොහෙන්ද? දැන් වැඩේ කරන්නේ කොහෙන්ද පිනතනේ? වස්තුවේ දැන් වැඩේ සිද්ධ වෙන්නේ. දැන් දැකපු ඡායාවේ හැවණල්ල විතරයි ෂැඩෝ එක විතරයි අරගෙන අවිල්ල තියෙන්නේ. ඊට එහා දෙයක් දන්නේ මෙයා ඒ ආකාරයටපත් වෙනවා. හැවණල් ඊළඟට තියෙනවා සම්පටිච්ඡාන්‍ය සම්තීරණ ඊළඟ උත්තපණි. මොකද තියෙන්නේ?
උත්තපන සිත විනිශ්චය කරන සිතක් පහළ. ඒ ආවුසගේ චිත්තක්ෂණ එකයි. දැන් මේ වූති දැන් නිකන් බලන්න. එතකොට කීයකින් ගිහිල්ලාද? 8කින් ගිහිල්ලා. 8කින් වයසට ගිහිල්ලා. ඊට පස්සේ වෙනද මේ මලට ප්‍රතික්‍රියා කරන විදිහක ලෝභ මූලිකයිද නැත්නම් කුසල මූලිකයිද කියලා ඒ ජවන් වලදී වෙනකොට තීරණය වෙලා ඉවරයි. ඒ කියන්නේ මේකට මම මේ මල දැක්කම ලස්සනයිද කිව්වොත් මොන මූලිකයිද? ඒ කියන්නේ මල ලස්සනයි කර්මඵල අදහන කෙනෙක් මල ලස්සනයි කියලා හිතනවා. මොන මූලිකයිද? ලස්සන කැත ඔක්කොම ලෝභයට කියන නම. කැතනේ ලස්සන ආදරය කර්ම මේව ඔක්කොම. එතකොට ප්‍රේමය ලෝභය. එතකොට මොකද සෝමනස්ස සහගත, ditthිගත, විපයුත්ත, අසංකාරික සිත්. ඒ හතක් පහල වෙනවා. මොකක් හරි ඒවට කියන්නේ ජවන්. ජවන් කියන්නේ චේතනාවේ බලය පවත්තන සිත්. චේතනාව අධිකයි. එක වගේ කීයක් පහල වෙනවද? පළවෙනි ජවණයට එනකොට අර රූපේ කීයකින් ගිහිල්ලාද? තවත් එකකින් ගිහිල්ලා. ජවණය කියන්නේ සිතක්නේ. එතකොට කීයකින් ගිහිල්ලාද යා? 9 වෙනි ආවසට පැමිණිලා. 7 8ට වුණා, 8 9ට වුණා. තව එකක් එනකොට තව ජවණයක් උපදිනකොට 10යි. තව ජවණයක් උපදිනකොට 12යි. තව ජවණයක් උපදිනකොට 12යි. තව ජවණයක් උපදිනකොට 13යි. කියන්නේ 1යි 2යි 3යි 4යි 5යි. තව එකක් උපදිනකොට 14යි. තව එකක් උපදිනකොට 15යි. ඒක චිත්තක්ෂර 15කින් දිලා පත් වෙලා. අර දැකපු වර්ණ දැන් තාම මේ ඇවිල්ලා අපි මේ කතා කරන්නේ තව වේගවත් ක්‍රියාවලියක ඉතා හිමින්. නමුත් පින්නදින අර වර්ණ ඡායාව වදින වෙලාවේ ඉඳලා දැන් මෙතෙන්ට මේ අරගෙන යනකොට මැසේජ් එක කීයකින් අභාවයට කියන ජවන් ඉවර වෙනකොට 15කින් අභාවයට ගිහලා කීයකින් අභාවයට ගිහිල්ලායි 15කින් අභාවයට ගිහිල්ලා ඊට පස්සේ පින්නතුනි ජවන් හතින් පස්සේ තදාරම්මන දෙකක් පහල වෙනවා. මොන දෙකක්ද? තදාරම්මන කියලා සිත් දෙකක් අරමුණ එතකොට එකක් සිතක්නේ 16කින් ආවසයි තව තදාරම්මනයක් පහල වෙනවා. රූපේ ඉවරයි. මොකක්ද ඉවර? රූපේ ඉවරයි. දැක්ක රූපේ විනාශ නැවතයි උපදින්නේ නේ. එතකොට පිටතට අර ඇහි වදින වර්ණ ඡායාව මෙන්නට චිත්ත වීතියක් ගියත වෙනකොට කීයක් එතකොට චිත්ත වීතිය අවසන් වෙනකොට රූපය ඉවරයි. සිත් කීයක් ගත වුණාද? 17ක් ගියා. කීයක් ගියාද පින්නතුනේ? 17ක් ගිය රූපේ ඉවරයි. දැක්කොත් දැක්කා විතරයි. එතකොට පින්නතුනේ මෙන්න මෙහෙම දෙයක්ත් තියෙනවා. මෙහෙම දෙයක් කියන්නේ ආලෝකයේ තියෙන විට හොඳට දුර හරියට තියෙන විට විශාලත්වයේ තියෙනකොට අපේ රූපේ හොඳට පේනවද නැද්ද? එහෙම ගතියක් තියෙනවා. අපිට පින්නතුනේ රූපේ හොඳටම පේන්නේ විශාලත්වයේ බලපානවා, ආලෝකයේ බලපානවා, දුර බලපානවා වගේම තව එකක් බලපානවා. මොකද්ද? හොඳටම රූපය දැනගන්න පුළුවන් චිත්තක්ෂණ කීයදද පින්නද? දෙකේදි වදිනේවා. කීයදි වදිනේවද? උපදිනකොටම වදින්නේ නැහැ. දෙවනි චිත්තක්ෂණයට අවශ්‍යයට ආව රූප තමයි පින්නතුනි හොඳටම ඇහැට ප්‍රකට වෙන්නේ. ඒ කියන්නේ චිත්තක්ෂණ දෙකක් ආවස තියෙනව තමයි හොඳට ප්‍රකට. දැන් සාමාන්‍යයෙන් මේ කියන්නේ තරුණ ළමයින්ට හොඳට ප්‍රකට වෙන්නේ කවුද? තරුණ අයනේ. අන්න ඒ වගේ තමයි අපි ඇහැට හොඳට ප්‍රකට වෙන්නේ කවුද? අර පින්ඩ ගොඩක් තියෙනවනේ එක රූපයක. එකේ ඒවා ගොඩයි, දෙකේ ගොඩයි, තුනේ ගොඩයි. හොඳට ප්‍රකට වෙන්නේ මොකද්ද? දෙකේ ගොඩ. මොන ගොඩද? දෙකේ ගොඩ. දෙකේ ගොඩ. හොඳට ප්‍රකට වෙන්නේ. දැන් මේ පන්ති හොඳට ප්‍රකට වෙන අය හොයන්න යන්න එපා. නේ. දැන් මෙන්න මේ පින්ඩේ ප්‍රකට වෙන්නේ කවුද? දෙකේ ගොඩ. මොන ගොඩද? දෙකේ ගොඩ. දෙකේ ගොඩක් ඇවිල්ලා චක්කු දසක කලාපේ වැදුනොත් අන්නේ තියෙන රූපාරම්මණය, ඒ කියන්නේ ඒ අන්නේ තියෙන වර්ණය හොඳටම ප්‍රකටයි. මොකද්ද ප්‍රකට? හොඳටම ප්‍රකට. අන්නේ හොඳටම ප්‍රකට බවට කියන්නේ බුදුරජාණන් වහන්සේලා වචනේ මොකද්ද? අතිමහන්තාරම්මන. මොන මහන්තාරම්මනේ? අතිමහන්තාරම්මන. ඒ කියන්නේ මොකද්ද? හොඳටම ප්‍රකට අතිමහන්තාරම්මන අරමුණ. හොඳටම ප්‍රකට මහන්ත විශාල අරමුණ. හොඳ අරමුණ. අතිමහන්ත. ඔන්නෝගේ පින 16 ඒකේ තියෙන අතිමහන්තාරම්මන වීතිය. මොන වීතියද? අතිමහන්තාරම්මන වීතිය. ඇයි ඒකට අතිමහන්තාරම්මන වීතිය කියලා කිව්වේ? අරමුණ හොඳටම ප්‍රකට. අරමුණ හොඳටම ප්‍රකට නම් මොන ඖෂධීනේ වදින්න ඕන මේකේ? චිත්තක්ෂණ දෙකේව තමයි දෙකේදී තමයි පටන්. අන්න මෙතෙන්ට ඇරෝ එකක් දාලා ඇති. ඉපදුණු මල දෙකේ චිත්තක්ෂණ එකක් ගත වුණාම වදින නිසා තමයි අතිමහන්තාරම්මන කියලා. තියෙනවනේ ඊතලය. තියෙනවා ඊතලය. අතිමහන්තාරම්. එතන වෙන්නේ ඇහැ හරහත් උමයි. ඇහැ හරහා වදින්නේ වර්ණය. කන හරහත් උම ඖෂධීන ගොඩක්නේ වදින්නේ. එතකොට ශබ්දය. එහෙනම් හොඳටම ශබ්දය ඇහෙන්නේ මොන ඖෂධීනේ වැදුනොත් දෙකේ ඖෂධ. අන්න ඒක සෝතද්්වාරික අතිමහන්තාරම්මන වීතිය. මොන ද්වාරිකේ? සෝතද්්වාර. ඇහැ හරහාවොත් චක්කුද්්වාරිකයි. දැන් අයි මං කියලා දෙන්න. يعني ඇහෙනවා වගේ තේරුම් ගන්න ඕන. තේරුම් නැදා තේරුණා වගේ ඉන්න. එච්චරයි වෙන්න ඕන. හරිද? ඊළාට තියෙනවා පින්නතුනේ සුවඳ සුවඳක් කොහොමයි? විවිධ ආවස තියෙන සුවඳ පින්ඩ තියෙනවා.
අන්න ඒක මොකද්ද වෙන්නේ? චිත්තක්ෂණ දෙකේ පින්ඩ වදිනකොට ඒ සුවඳ තමයි හොඳටම දැනෙන්නේ. හොඳටම දැනෙන්නේ. හොඳටම දැනෙන්නේ. එතකොට පින්නතුනි මොකද? ඒකට කියන්නේ ගාහනද්වාරික අතිමහන්තාරම්මන වීතිය. ඊළාට තියෙනවා පින රස. ඒව තමයි හොඳටම ගෑම ගොඩාක් ගෙනලා දිවේ තියුවම තමයි හොඳට රස දැනෙන්නේ. දැන් සීනි ඇටෙන් භාගයක් තියුවොත් දැනෙනව වගේද? දැනෙනව නොදැනෙනව. දැන් සීනි නිකන් අල්ලක් මේ රජතුමනි තාත්තගේ කටේ ස්පස් මගේ කටෙත් පස් විදියට වැදුනොත් හොඳටම දැනෙනවා. ඒ කියන්නේ චිත්තක්ෂණ දෙකක් ගෙවුණු සීනි පින්ඩ වැදුනොත් හොඳටම රස දැනෙනවා. අන්න ඒකට කියනවා ජීවද්දාරික අතිමහන්තාරම්මන වීතිය. තාම දැන් ඉස්සරහට හොඳට පැහැදිලි. එලා කයේ පහස. නිකන් මේ අර යන්තම් ගාවල කිව්වොත් දැනෙනව නොදැනෙනව වගේ නේද? නිකන් හොඳට මතක යවොත් හොඳට දැනෙන්නේ. අන්න ඒ වගේ බාහිරව තියෙන චිත්තක්ෂණ දෙකක් ගත වූ පින්ඩ වදිනකොට හොඳටම පහස දැනෙනවා. ඒක සුඛ වෙන්න පුළුවන් දුක්ඛ වෙන්නත් පුළුවන්. ඒකට කියන්නේ කායද්වාරික අතිමහන්තාරම්මන වීතිය. මොන වීතියද? දැන් මේක තේරුම් ගන්න තියෙන සිම්පල් මෙච්චරයි. මොකද්ද? මේකේ අරමුණ ප්‍රකටව මොන අවශ්‍ය තියෙන සුද්ධාස්තකද? දෙකේ අවශ්‍ය. එතකොට පින්නොතේ අස කන නාසය දිව ශරීරය කියලා පංච ඉන්ද්‍රියක් තියෙන නිසා ඉන්ද්‍රිය පහට මොකද්ද? මහන්තාරම්මන අතිමහන්තාරම්මන වීති පහයි. ඒක තමයි යටි දාලා තින්නේ අතිමහන්තාරම්මන වීති පහයි කියලා. අතිමහන්තාරම්මන වීති කීයද? පහයි. හරි. දැන් තේරුණාද? තේරුණා වගේද? තේරුණා. හරි. තේරුණා වගේ. ඒක හරි අවුලන්නේ. දැන් ඊළඟ අයිත් බලමු මෙන්න මෙතෙන්දී නැවත තේරුම් ගන්න පුළුවන්. නැවතයි ඊළඟ පාර නැවත තේරුම් ගන්න පුළුවන්. පින්නද ආපු දවසේ මේක කියලා දුන්නේ නම් කොහමද? ආපු දවසේම කියලා දුන්නේ නම් මාරම ඊසි. එහෙනම් එක්කෙනෙක්වත් නොබල ඉන්න තියුණානේ. පමණක් අය මේක ආපු දවසේම ඇහුවා. මෙතන ආව මහත්තයෙක්. එයා ඇහුවා මම ඉතින් කිව්වේ නැහැ. මම මේකල chart එකක් තියුණා. නමුත් මම ඒක කියන්න ගියේ නැහැ. අනිත් අය අමාරු වෙට නිසා. නමුත් ඊට පස්සේ මේ මහත්තයා දෙක තුනක් ඇවිල්ලා මම දැක්කේ. නැති කන්ති පරමං තපෝති තික්කා. නිබ්බාණං පරමං වදන්ති බුද්ධ දිවසලා ආවයට අද තේරුම් ගන්න පුළුවන් තව දෙක තුනක් කියනකොට. ඊළඟ දේ තමයි පින්නතුනි. ඊළඟ දේ තමයි මොකක්ද? දැන් තියෙනවා ඊළඟ දේ තමයි අහුවේ මොන සතියේද දන්නවද? එයා 6 වෙනි සතියේදී අහුවේ. කී වෙනි සතියේද? 6 වෙනි සතියේදී. අර අජන්ත මහත්තයා ආපු දවසේ. ඈ? ඔව්. දෙවෙනි තදාරම්මණයට අරමුණේ තදාරම්මණය කියන්නේ විපාක සිතන්නේ. පෙර තියෙන විපාක. දැන් තදාරම්මණය ඇවිල්ලා ඒ වර්ණය අරගෙන ගන්න විපාක සිත. දැන් කොහොමත් වර්ණේ ඡායාව වැදුනට පස්සේ ඒ ඡායාව අරගත්තට පස්සේ චක්කු විඤ්ඤාණය අනිත් ඒවාට අරන් යන්නේ ඒකේ තියෙන නිමිත්ත විතරයි. දැන් උදාහරණයක් වශයෙන් කියනවා නම් දැන් අපිට ආදරය කරනකොට දීපු මල දැන් අරමුණු කරන්න බැරිද? පුළුවන්. ඒ මලේ කෑලිත් නැහැ. නමුත් අරමුණු කරන්න පුළුවන්. එතකොට ඒ අරමුණු කරන්නේ මේ මලේ තියෙන සුද්ධාෂ්ටක නෙවෙයිනේ. ඒ තිවිච්ච වර්ණ අරමුණ ආන්නේ වගේ. ඒ වගේ චක්කු විඤ්ඤාණයෙන් අරමුණ ගත්තට පස්සේ නැවත ඒ ගිහිලේ සුද්ධාෂ්ටක යාගේ කාලේ ගත වෙලා විනාශ වෙනවා. නමුත් ඒ දිහා බැලීමක් නැහැ. ඒ වැදියා බැලීමක් නැහැ. ඒ වගේ තමයි. ඒ ගෙනාවු අරමුණම තමයි අරගෙන යන්නේ. ඒ අරමුණ නිකන් මාරු කරනවා වගේ දෙයක්. මාරු කරනකොට අර එයාගේ ජීවිත කාලය ගෙවිලා ඉවරයි. ඒකට උදාහරණ දැන් අම්මලාගෙන් අපි උපදින්නේ. දැන් අම්මලාගෙන් උපදින රටවල් වල යනවා. යනකොට අම්මා මෙහි ආවුෂ ගෙවිලා යනවා. දුවේ තියෙන මහත් දුවයි පුතයි රටින් රටට මාරු වෙවි ඉන්නේ. අවුරුදු 17ක් යනකොට අම්මත් ඉවරයි. දුවත් ඉතින් ඉවරයි. ඊට පස්සේ දුක හිතනවා. අයියෝ මට බලන්න යන්න බැරි වුණා. ඉතින් අම්මා කරා ඉපැද්දුවා. දුවට රටින් රටට හරි පුතාට රටින් රටට හරි මාරු වෙවි ඉන්න පුළුවන්. ඒ වගේ දෙයක් තමයි. චක්කු විඤ්ඤාණය වර්ණ ඡායාව ගත්තා. අරගෙන යා එතනින් අත්හැරියා. එයාගෙන් අරගෙන අනිත් අය හුවේ යනවා. ඒක හේ දි รา පාත් වෙනවා. අනේ කාලේ අනේ වාසේ. ඒ වගේ තමයි. ඊළඟ දේ තමයි පින්නතුනේ මේකේ තියෙනවා සුද්ධාෂ්ටක ගොඩක්. මොන ගොඩක්ද? එකක් ආවශ්‍ය, දෙකක් ආවශ්‍ය, තුනක් ආවශ්‍ය, හතරක් ආවශ්‍ය, පහක් ආවශ්‍ය, හයක් ආවශ්‍ය, 16ක් ආවශ්‍ය, ආදි වශයෙන් 17ක් ආවශ්‍ය. ඔහොමගේ තියෙනවා. ඊළඟට පින්නතුනේ චිත්තක්ෂණ දෙකක් ගත වූ ඒවා වදින්නේ නැහැ. කීයක් ගත වූද වදින්නේ? තුනක් ගත වූ පින්ඩ ෂට් එකක් වදින්නේ. ඒ කියන්නේ දෙකේදී නේ වදින්නේ මොකද්ද? තුනේදී වදින්නේ.
දැන් ඉස්සෙල්ලා වදින කීයදද? දෙකේද? දෙක ඉවරයි. දැන් වදින්නේ කී සෙට් එකක්ද? තුනේ සෙට් එකක් වදිනවා. කී සෙට් එකක්ද? තුනේ සෙට් එකක්. එතන මේ වදින්නේ ඇහි කියලා හිතමු. කොහෙද වදින්නේ? ඇහි. ඇහි ඇවිල්ලා වදින්න දැන් කීයක් ආවුස තියෙනවද? තුනක් ආවුස තියෙන සෙට් එක වදින. කීයක් ආවුසේවද? තුනක් ආවුසේ. එතකොට පින්නතුනේ මෙන්න මේක දැන් වීතිය සම්පූර්ණ වෙන්න එපා. මෙතෙන්දි කරන්නේ මොකද්ද? වීතිය සම්පූර්ණ වෙන්න. දැන් මේකේ අරගේ වර්තමාන ස්වභාවය පෙන්වන්නේ වීතියෙන්නේ. ඇත්තට වීතිය එක වෙලාවකට පහළ වෙන එක හිතක් විතරයි. 17 එකපාර පහළ වෙන්නේ නැහනේ. අන්න ඒක නිසා මේ වීතිය සම්පූර්ණ කරන්න ඕන නිසා චිත්ත නියාමයට අනුව මෙන්න මේ ස්වභාවය පෙන්වන්නත් ඕන නිසා පින්නතුනි අපිට වගේ අයට මේ සම්මුතිය ජීවත් වෙන අයට මොකද කරන්නේ? අතීතයේ මේක අතීත භවාංග කියලා දාගන්න. මොන භවාංගද? දැන් මෙන්න මේ සුද්දාෂ්ටකයේ තුනක් අවශ්‍ය තියෙන සුද්දාෂ්ටකයේ ෂණ කීයක් ගත වෙලාද? තුනක් ගත වෙලා. ඒ නිසා මේකට අතීත භවාංග එකතු කරනවා. මොන භවාංගද? අතීත භවාංග. අතීත භවාංග කීයද? අතීත භවාංග අතීත භවාංග 2යි 3යි. මේ භවාංගෙත් අතීතයට යනවා. දැන් මේ වදින වෙලාවෙත් තියෙන්නේ මොකද්ද? දැන් තුනේ අවශ්‍ය ටික මේ ප්‍රසාද ඒ කියන්නේ චක්කු දසක කලාවේ වදින කොටත් පහළ වෙන හිත මොකද්ද වස්තුවේ? භවාංග. මොකද්ද පහළ වෙන්නේ? භවාංග අරමුණ. දැන් මෙන්න මේ දෙක අතීත භවාංග කරා. මොකද මේ චිත්තක්ෂණ දෙක රූප පිණ්ඩේ ගෙවිලා අවසන් බව පෙන්වන්නේ. මොකක් පෙන්වන්නද? චිත්තක්ෂණ දෙක රූප පිණ්ඩේ ගෙවිලා අවසන් බව වෙනවා. දැන් මේ ඉගෙන ගන්න පින්නතුනි මොනවද? සම්මුතිය. මොකද්ද මේ ඉගෙන ගන්නේ? සම්මුතිය. ඒක හොඳට තේරුම්. මේ වචනවල මේ ධර්මය නැහැ. මේ වචනවල මේ ධර්මය නැහැ. රියැලිටි වල මේක දෙන්නේ ජීවත් වීමේදී තමයි මේක තේරෙන්නේ. ඒ දැන් අපි මේවා ගණන් හදාගෙන මේ ගණන් ලියාගෙන නම් දාගෙන දෙන්නේ බුදුරජාණන් වහන්සේ හා රහතන් වහන්සේලා. නමුත් අපිට මේකේ උගන්වන්නේ මොකද්ද? ජීවත් වීමේදී මෙහෙම ස්වභාවයක් තියෙනවා කියන්නේ. එච්චරයි තේරුම් ගන්න ඕනේ. මේ නම් උඩ නැගගෙන හිටියට ඇති වැඩක් නෑ. ඒක දැන් මෙතන මේ අතීත භවාංග කියලා වචන දෙකක් දැම්මේ මොකද? පහ වෙච්ච චිත්තක්ෂණ දෙකක් එකතු කරේ මොකද? මෙන්න මේ රූපයාගේ ගෙවි යාම පෙන්වන්න. මොකක් පෙන්වන්නද? රූපයාගේ ගෙවි යාම. කොහොමද චිත්තසංතතිය වැඩිපුර පහළ වෙන්නේ භවාංගසෙත් තමයි එයින් දෙකක් ගත්තේ. මේ වෙනකොට චිත්තක්ෂණ දෙකක් මේ රූපය ආවුෂ ඉක්මවලා ගිහිල්ලා වදිනකොට අන්න ඒක පෙන්වන්න. ඊළඟට පින්නතුයි වදින වෙලාවේ භවාංග. වැදුනට පස්සේ හේ වදිනකොට මෙහි යන චිත්ත පරම්පරාව මොකද වෙන්නේ? චලනයටපත් වෙන. මොකද වෙන්නේ? භවාංග චලනයට එනකොට මේ රූපේ ආවස කීයද? චිත්තක්ෂණ 4යි. කීයක් ගිහිල්ලාද? 4යි. සලන සිතේ ආවස චිත්තක්ෂණ 1යිනේ. ඊළඟට පින්නතුනේ ඊළඟට මොකද්ද වෙන්නේ? ඊළඟට මොකද්ද පහළ වෙන්නේ? භවාංග පරිච්ඡේද. ඒකත් සිතක් මේක ආවස චිත්තක්ෂණ. ඊළඟට මොකද්ද පහළ වෙන්නේ? පංචද්වාරා වර්ජන චිත්තක්ෂණ 6යි. ඊළඟට මොකද්ද පහළ වෙන්නේ? චක්කු විඤ්ඤාණය. එවලේ චක්කු විඤ්ඤාණය පහළ වෙන චිත්තක්ෂණ 7ක් අවශ්‍ය මේ රූපයට ගෙවිලා කියන. කීයක් අවශ්‍ය ගෙවිලා තියෙද්දි? 7ක් අවශ්‍ය ගෙවිලා තියෙද්දි තමයි පහළ වෙලා තියෙන්නේ. ඉස්සෙල්ලා පහළ වුණේ කීයද? 5ක් අවශ්‍ය තියෙද්දිනේ. 6ක් අවශ්‍යද දැන්? ඊළඟට පින්නතුනේ ඊළඟට මොකද්ද? ඒ ඇහැක් ගත්ත වර්ණචාව එතනින් ගියනු ප්‍රත්‍ය වෙනෝනේ ඊළඟ සිතට. ප්‍රත්‍ය වුණාම ඒ ඡායාව පිළිගන්න සිතක් පහළ වෙන නැවත වස්තු ප්‍රසාදයකට කියන්නේ සම්පටිච්ඡන්න සිත. මොන සිතද? සම්පටිච්ඡන්න සිත. ඊළඟට පහළ වෙන මොකද්ද? සම්තිරණ සිත. ඊළඟට පහළ වෙනවා වොත්තපන සිත. දැන් කීයක් ගිහලා 7යි 8යි 9යි. දැන් රූපය මේ වැදිච්ච රූප පිණ්ඩය අවශ්‍ය කීයක් ගිහිල්ලාද? 10ක් ගිහිල්ලා. 10ක් අවශ්‍ය ගිහිල්ලා. ඊළඟට පහළ වෙනවා මොකද්ද පින්නතුනි? ජවන් 7. 10යි 7යි 17යි. ඊළඟට පින්නතුනි 17යි. ඒකේ තදාරම්මන එකක්වත් නැහැ. 10යි 17යි තදාරම්මන නැවත තදාරම්මන දැන් නැහැ. දැන් අඩු උනේ මොනවද? තදාරම්මන. අන්න ඒ මේ තදාරම්මන වලින් තමයි මේ කේස් එක අල්ලන්න තියෙන. තදාරම්මන දැන් එකක්වත් නැහැ. ඉස්සෙල්ලා තදාරම්මන දෙකක් තිබුණා. තදාරම්මන දැන් පහළ නැවත භවාංගයට යනවා. මොකටද වැටෙන්නේ? භවාංගයට හිත වැටෙනවා. ওই වීතියට කියන්නේ මහන්තාරම්මන වීතිය. මොන වීතියද? මහන්තාරම්මන. මහන්තාරම්මනයි කියලා කියන්නේ මොකද්ද? ඉස්සෙල්ලා චිත්තක්ෂණ දෙකේදී තරම් අරමුණ ප්‍රකට නැහැ. නමුත් අප්‍රකටත් නැහැ. ඒකට කියන්නේ මොකද්ද? මහන්තාරම්මනයි. දැන් උදාහරණයක් වශයෙන් මේක ජීවිත දින විදිහට තේරුම් ගන්න කොහොමද? අපිට සමහරට එක වස්තුවක් ඉතින් හොඳටම පේනවා. සමහරවල් ළඟටම ගිහිල්ලා බලන්න ඕන නේද? එහෙම ස්වභාවයක් නැද්ද? තියෙනවා. එහෙම ස්වභාවයක් තියෙනවා. සමහර ශබ්ද හොඳට ඇහෙනවා. නමුත් එකපාරටම අඩු වෙලා යනවා. අඩු වෙලා යනවා. නැති වෙලා යන්නේ මොකද වෙන්නේ? අඩු වෙලා යනවා. දැන් අනිත් අයගේ රහස් අහන්න යන අයට හොඳටම ඕක පුරුදු වෙන්න ඕනේ. ඒ කියන්නේ රහස නිකන් ඩීග් ගාලා ඇහෙනවා. හරි? ඉතාලනේ කණේකින් බිත්තිල් කරන්නේ යන්න නැහැ. ඒ වගේ ස්වභාවයක් තියෙනවා.
අන්න ඒ වගේ ස්වභාවයකටපත් වෙන්නේ මොකද මෙන්න මේ ආරම්මණය වෙනස්කම් නිසා. ආරම්මණය ගන්න ආරම්මණය ආවශ්‍යවල වෙනස්කම් නිසා. ආවශ්‍යවල වෙනස්කම් නිසා. ඊළාට පින්නතුනේ ඊළඟ මේ දැන් මේ උගන්වන දේ තියෙනවනේ. මේක ඇවිල්ලා මේ ජීවිතේ හැමෝටම ඉගෙන ගන්න පුළුවන් දෙයක් නෙවෙයි. දැන් මම මේක මහාචාර්යවරුන්ගෙන් ආචාර්ය කීප දෙනෙක් එකයි මම මේ අභිධර්මයේ දාන්න කතා කරා. නමුත් එයාට තේරුම් ගන්න බැරිම තැන තමයි මේක. මොකද්ද? මෙන්න මේ මහා අරමුණේ වෙනස්. ඇයි තේරුම් ගන්න බැරි? වචන මත නැගලා. වචන වල නැගලා වැඩක් නැහැ. රියැලිටි ජීවත් වීමේදී සමහර දේවල් තේරුම් ගත්තා නම් මේක නිකම්ම තේරෙනවා. රියැලිටි කියන්නේ මොකද්ද? මොකද්ද? සත්‍යමත්. අර කියන්නේ ජීවත් වීමේදී කියන්නේ රොමැන්ටික් නොවි රියැලිටි උනාලා ඔක තේරෙනවා. යථාර්ථවාදී වෙනවා. ඉතින් ඔය යථාර්ථයේ සමහර පේනෝනේ එකපාරට අර බුදු පිළිම ආපු ශ්‍රීයාණියක් ආපු ගමන් පේනවා. ආපු ගමන් පේනවා අඩු ඇස් දෙක පීදාලා බලන්නත් ඕන ගතියක් නැද්ද සමහර වෙලාවට. තියෙනවා. එහෙම දෙයක් තියෙනවා. යන්නේ දෙයක් ඉන්නේ ආරම්මණයාගේ විවිධ ආවශ්‍යකතන රූප මේ ප්‍රසාදේ ගැටෙන නිසා. එහෙනම් අපි දෙවෙනි ෂණයේ තියෙන අරමුණ හොඳටම ප්‍රකටයි. ඒකට කියන්නේ මොකක්ද? අතිමහාන්ත ආරම්මන වීතිය. ඒ අරමුණ ඒ තරම ප්‍රකට නැහැ. හැබැයි අප්‍රකටත් නැහැ. නිකන් පේනෝ. ඒකට කියන්නේ මොකද්ද? මහාන්ත ආරම්මන. උදාහරණයක් මම කියන්නේ. දැන් අපි සමහර විට ඈත ඉන්න ළමයෙක් අපිට පේන නොපෙනෙනවා වගේ. දැන් පේනවා මෙහෙම මේ අපි අඳුරන කෙනෙක් කියලා. එතකොට ඒක ඇවිල්ලා මොකද්ද? අති මහන්තාරම්මන වීතියක් නෙවෙයි. ඒ අරමුණ හොඳටම පේන්නේ නැහැ. හැබැයි සාමාන්‍ය දුරකට ආපුවා මේ නිමල්නේ. එතකොට හොඳට වැදිලා තියෙන්නේ මොකද්ද? ඒක චිත්තක්ෂණ දෙකේ පින්ඩ සෙට් එකක් තමයි ඔය දෙන්න ඕනේ වෙලාවට. නැත්තම් තුනේ එකත් හොඳට ප්‍රකටයි. ඊළඟට පින්නනේ හතරක් ගත වෙච්ච එකක් වදිනවා. කීයක් ගත වෙච්ච එකක්ද වදින්නේ? හතරේ සෙට් එකක් මේකේ වදිනවා. ඒකලක් කියන්නේ මහන්තාරම්මන වීතිය. මොන වීතියද? මහන්තාරම්මන වීතිය. චිත්තක්ෂණ තුනක් ගත වෙච්ච ඒවා හතරක් ගත වෙච්ච ඒවා දෙකට අරමුණක හිතේ ප්‍රසාදවල වැදුනොත් ඒකට කියන්නේ මොන වීතියද? මහන්තාරම්මන වීතිය. දෙකක් ගත වුණොත් විතර අතිමහන්තාරම්මන. ඒක අතිමහන්තාරම්මන අරමුණු කීයක් දාර පහට අරමුණු වෙනවද? 5යි. වීති 5යි. මොනවද? චක්කුද්්වාරික, සෝතද්්වාරික, ගාහනද්්වාරික, ජීවද්්වාරික, කායද්්වාරික. ඒතකොට 2යි 3යි 4යි දෙකම අයිති වෙන්නේ මොකද්ද? මහන්තාරමුණු වලට. මොන අරමුණට? මහත් අරමුණට. එතකොට පින්නතුනි කීයද? 5 2 10 එක ගාව මේ ලියලා තියෙන්නේ. මහන්තාරම්මන වීති 10යි. මහන්තාරම්මන වීති කීයද? 10යි. නිකමට හිතන්න පින්නතුනි දැන් ලෞතුරා බුදුරජාණන් වහන්සේ මේ බෙදපු බෙදිල්ල ලේසි බෙදිල්ලක් නෙවෙයි. ඒකයි සාමාන්‍ය කෙනෙක්ට හිතා ගන්න පුළුවන් කමකුත් අර පමණක් අය කියනවා මේ අභිධර්මයේ මේ පුරාණ ආචාර්ය මතයක් කියලා. අන්නේ ආචාර්ය කෙනා බුදු හිතා ගන්න පුළුවන් ආචාර්යවරේ නෙවෙයි මේ බෙදීම බෙදුවනා. එයා හිතා ගන්න බෑ කිව්වේ. මේ අමේසින් තමයි ඒක. මුන් පින්නතුනි. ඊළඟට තියෙනවා පරිත්තාරම්මන වීති. මොකක්ද තියෙන්නේ? පරිත්තාරම්මන. පරිත්තාරම්මන වීතිය තියෙන මෙන්න මේ පැත්තේ. එතකොට බලන්න ඊතලයේ වැදිලා ඇති කීයක් ගත වෙච්ච එකද? කීයක් ගත වෙලාද? දැන් මේකේ තියෙන්නේ කීයද? දෙක ගත වෙච්ච තියෙනවා. 30ක් තියෙනවද? දෙකේ තුනේදී ජීවිත තියෙනවා. හතරේදී වැදිලා තියෙනවා. 3 4 දෙකට මහන්තාරම්මනයි. ඊළඟට පින්නතුනේ තියෙනවා කීයද? ඊළඟට තියෙනවා මොකද්ද? 5. මේක හරියට 5 වැදිලා තියෙන 1 2 3 හරි 5යි. 5ේදී තියෙන්නේ 5ේදීනේ වැදිලා තියෙන්නේ. මොනවද වැදිලා තියෙන්නේ? 5ේදී වැදිච්ච ඒවා මොකද්ද? පරිත්තාරම්මන. දැන් මේක තියෙන්නේ 5 ආවශ්‍ය සෙට් එකක් හදුනා කියමු මේක. ඒක මොකද්ද? පරිත්තාරම්මන. පරිත්තාරම්මන කියන එකේ වචනේ තේරුම මොකද්ද? පරිත්තාරම්මන කියන්නේ මහන්තාරම්මන කියන විශාලයි. ඉතින් බලමු ඉතින් අඬුව තීද්දී අචපුච්ච ගන්න දෙයක්. මහන්තාරම්මන කියලා අතිමහන්තාරම්මන ඊටාම ප්‍රකට අරමුණ. ඊළඟට අතිමහන්තාරම තරම් ප්‍රකට නැති අරමුණ මහන්තාරම්මන. තරම ප්‍රකට අරමුණ මොන අරමුණේ? පරිත්ත කියන්නේ තරම ප්‍රකටයි. මොකක් ප්‍රකටයිද? තරම ප්‍රකටයි. ඒ කියන්නේ අර දෙකේ සෙට් එක වගේ ඊළඟට තුනේ හතරේ සෙට් වගේ ප්‍රබල නැහැ. මොකද්ද? හැබැයි අප්‍රබලත් නැහැ. අම්ම යනවා අනේ. ඔන්න බලන්න. ඔන්න චුට්ටක් අහගන්න ඕනේ. මේගොල්ලෝ මේ කෑම මාරු කරනවා වගේ. මේ ලොකු දෙයක් මේ කියලා දෙන්නේ. එතකොට මොකද්ද? දැන් චිත්තක්ෂණ දෙකේ එක හොඳම ප්‍රකටයි. ඒකට කියන්නේ මොකද්ද? අතිමහන්තාරම්. අරමුණ හොඳටම ප්‍රකටයි. අතිමහන්තාරම්මන තරම් ප්‍රකට නැහැ 3 4 වදින ඒවා. එතකොට මොකද්ද? මහන්තාරම්මන. ඊළඟට තියෙනවා මොකද්ද? 5 වදින ඒවා. ඒක මොකද්ද? පරිත්තාරම්මන. මොකද්ද? අතන කියලා 10 ආවුස තියෙන සෙට් එකක් වදිනවා එහෙ. කී ආවුස තියෙන එකක්ද? 10 ආවුස තියෙන එක. ඒක වස්තුවේ පින්නතුනේ මෙන්න මේ වස්තු ප්‍රසාදයේ මෙන්න මේ 10ක් ආවුස ගෙවුන කියලා පෙන්නන අතීත භාවන කීයක් පෙන්නනවද? කීයක් පෙන්නනවද? 9ක් පෙන්නනවා. කීයක් පෙන්නනවද? 9ක් තියෙනවා. 9ක්. ඉතින් භවාංග සිත් 15 වැඩිපුර නිදා ගන්න වෙලාවට 15 සිත් මොකද්ද?
බං කිසිම දෙයක් නැහැ. ඉතින් කිසිම තේරුම් ගැනීමක් නැහැ මේ මායික ගැන. යාට තේරෙන මට්ටමට එනකොට කීයට වදින්නේ භවාංග සිත් පතනේ. ඒ මෙන්න මේ වෙලාවේ කීවෙනි චිත්තක්ෂණ 10. ඊළඟට මොකද්ද පහළ වෙන්නේ? භවාංග පරිච්ඡේද. ඊළඟට මොකද්ද පහළ වෙන්නේ? පංචද්වාරා වර්ජනේ. ඊළඟට මොකද්ද පහළ වෙන්නේ? චක්කු විඥානේ. તો විඥානේ 10 11 12 චිත්තක්ෂණ කීයදද චක්කු විඥානේ පහළ වෙන්නේ? මේ රූපේ 13 ද කීයද පහළ වෙන්නේ? 13. ඊළඟට 13. ඊළඟට මොනවද තියෙන්නේ? ඊළඟට මොනවද තියෙන්නේ? සම්පටිච්ඡන්නේ 14යි. ඊළඟට සම්තිරණේ 15යි. ඊළඟට වොත්තපනේ 16. ඊළඟට ජවන්න 1යි. නැවත පවාංගයට වෙන්න. ජවන්න 17 වෙනිදි සම්පූර්ණ වෙලා. මොකද ඒක දාලා තියෙන්නේ? වොත්තපනම දෙක. විනිශ්චය සිත් දෙක. වොත්තපණෙන් පස්සේ වොත්තපණේට. හරි. වොත්තපනම තුන. ඒ කියන්නේ දැන් ජවන්නේ නැහැ කියලා කියන්නේ මොකද්ද? ඒ පිළිබඳව බලගත් ක්‍රියාවක් නැහැ. ඒ මල මොකක්ද? ඒක රාගය තියෙනවද? ඒක පූජ කරනවද? කිසිම චේතනාවක් නැහැ. අති මහන්තාරම්භන වීදියේදී ජවන් හතම තියෙන. ඒ කියන්නේ පිළිබඳව හොඳක් හෝ නරකක් තියෙනවා. ඒ කියන්නේ හොඳටම ආරමුණ වැදුණා. ඒ කියන්නේ ඒකනේ දැන් ওই යාළු වෙන කාලෙට නිකන් මල් දාලා ඩිසයින් දාලා කැටයන් දාලා ළඟටම එන්නේ ඇයි? හොඳටම වැදියන් අරමුණ. එක්ක හොඳයි එක්ක නරකයි. දැන් අනිත් ළමයි චනෝනේ හැන්නේ ඒ එකක්වත් වදින්නේ නැහැ. ඇයි? ඒච්චර ප්‍රකට කරන්න උමනාවකුත් නේ. අන්න ඒ වගේ සිදුවීමන්නේ. දැන් උදාහරණ වශයෙන් බලුවොත් ඔය අපි නගරයකට යනකොට අපි දන්න කෙනෙක් හිටියොත් මොකක් ටක් ගාලා වදිනවා. නමුත් අනිත් අයගේ මොකද්ද වෙන්නේ? එච්චර අරමුණු කිරීම එච්චර දැනීමක් නැහැ කියන්නේ. ඒ දැනීමක් නැත්තේ ඒ විවිධ ආවුස තියෙන, ඔය වගේ ආවුස තියෙන පින්ඩ ටිකක් තමයි අපේ අදින්නේ. අර දන්න කෙනෙක් අරමුණු නැවත දෙපාරක් තුන් පාරක් අරමුණු කරනවා. කරනකොට මොකද වෙන්නේ? 17 ඒ කියන්නේ දෙකේ සෙට් එකක් වැඩිච්ච ගමන් හොඳට මේ අල්ලපු ගෙදර මරාලේ කියලා තේරෙනවා. ඒක හොඳටම තේරෙනවා. දැන් ඒක ඒ අරමුණ ගන්න නැවත නැවත අපි පොඩ්ඩක් බලන්න ඕනේ. ඉස්සිලත් බලන පමණක් අය. ඉස්සිලත් බලන. ඒ අරමුණට යා වෙන කාත් එක්ක හරියට වැඩි අනාතයි ගම ගිනි තියන. ඒ කියන්නේ කොහේ හරි හොරකමක් කරනවා අති මහන්තාරම්මනද පරිත්තා අති පරිත්තාරම්මන මහන්තාරම්මනරි ඊළඟ මහන්තාරම්මන වලට අහු වෙන්න කරන්න එපා. වැඩි අනිවාර්යෙන් කේලමපත් වෙනවා. පරිත්තාරම්මන මට්ටමේ අන්තිවාරියෙන් කරොත් අල්ලගන්න එක ලේසි දෙයක්. එයාට ඒක සැකයි. හිටියද නැද්ද? ෂුවර් නැහැ. දැන් අපිට එහෙම වෙලාවක් තියෙනවා හිටියද නැද්ද දැන්? Taman දකින්න ඒ Tamanටම ෂුවර් නැහැ. ඒ යාද වෙන කෙනෙක්. එහෙම දෙයක් තියෙනවනේ දැකපු දේවල් වල. එහෙම දෙයක් තියෙනවා. එහෙම එකක් තියෙනවා. ඊළඟට පින්නතුනි දැන් 10න් පස්සේ වදින්නේ මොකක්ද? 10න් පස්සේ 11ක් අවශ්‍ය තියෙනවත් මේ හැයි ගැටෙනවා. කීයක් අවශ්‍ය තියෙනවයි ගැටෙන්නේ? වයසක ඩයලුත් ගැටෙනවා. එතකොට මොකද්ද වෙන්නේ? එතකොට බීඩම් වෙනවද? ඒවට කියන්නේ ප්‍රකට එච්චරම ප්‍රකට නැහැ. ඒකට කියන්නේ මොකද්ද? තරමක්වත් ප්‍රකට නැහැ. එතකොට අති පරිත්තාරම තරමක්වත් ප්‍රකට නැහැ. අන්න ඒ වීදිය බැලුවොත් අන්තිමට බලන්න භවාංග ඇති වෙනවා. භවාංග චලනයක් විතරයි සිද්ධ වෙන්නේ. මොකද්ද ඇති වෙන්නේ? චලනයක් විතරයි. දැන් සමහර හුලඟක් ඇඟේ ගෑවිලා ගියාම එච්චර දැනෙන්නේ නැහැ. දැනුණා නොදැනුණාද? දැනුණාද නොදැනුණාද කියලාවත් හිතන්න බෑ නේද? අරක දැක්කද නොදැක්කද? එතකොට ඇයි උදේ භවාංග චලනයක් විතරයි උනේ චක්කු විඥානය පහළ උනේ. එතකොට ඒක රූපයක්ද ඒක සද්දයක්ද ඒක මොකද්ද කියලා හිතා ගන්න විදියක් පුළුවන් කමක් නැහැ. ඉතින් පින්නතර ඔය ආකාරයේ වර්ණ දකින්න, ඔය ආකාරයේ තෝරෙන් තේරෙන නොතේන ශබ්ද ඇහෙනවා. ශබ්දෙද මොකද්ද? හිතා ගන්න මොකක්ද කියලා හිතන්න. ඔය ආකාරයේ සුවඳ දැනෙන්නේ නොදෙනී යනවා. දැනුනෙත් නැහැ, නොදැනුනොත් නැහැ මට්ටමේ. ඒවට කියන්නේ මොකද්ද? අති පරිත්තාරමණ තරමක්වත් ප්‍රකට නැහැ. එතකොට පින්නතුනි 10ට යනකම් කීයක් දිනවද? 5 ඉඳලා 10ට යනකම්ම 1 2 3 4 5නේ වදින්නේ. 5 6 7 8 9 10. එතකොට 2 4 6යි. 6 වරක් 5 කීයද? 30යි. එහෙනම් පිළිවෙලින් පරිත්තාරම්මන වීදි කීයක් තියෙනවද? 30යි. 30ක් උනේ කොහොමද? ඇහැ, කන, නාසය, දිව, ශරීරය. 30යි. අති පරිත්තාරම්මන වීදි 30යි. බලන්න පරිත්තාරම්මන වීදි. අති පරිත්තාරම්මන කියේ ඒත් එහෙමයි. 2යි, 4යි, 6යි. දැන් ආවද කියන්නේ 10 11 12 13 14 15 16 17 වෙනකොට ඉතින් දකින්න දෙයක් නැහැ නේ. ඉවරයි. දකින්නකොට විනාශයි. ඉතින් ඒ ආකාරයට පින්නතුනේ මොකද වෙන්නේ? ඔය ආකාරයට තමයි අපිට අරමුණු ගැනීම සිද්ධ වෙන්නේ. මොන ගැනීමද සිද්ධ වෙන්නේ? අරමුණු ගැනීම. ඉතින් දැන් මේක නිකන් අන්තෝ ජඩා බහිව ජඩා වගේ නේද? අපිට මොකක්ද ප්‍රශ්නේ යන්නේ? මරණාසන්න වෙලාවයි. ඒක වෙනම උගන්වනවා මම. මේක මරණාසන්න වීදි තාම කරේ නැහැ. එතෙන්ට කරන්න තමයි මේ අරමුණ ගැන කියා දෙන්නේ. මොන අරමුණක්ද වදින්නේ මරණ අන්තිම ජවන් වල. ජවන් වලට එනකොට.
එතකොට දැන් පින්නතුනි මෙන්න මෙහෙම ස්වභාවයක් තියෙනවද නැද්ද? තියෙනවා. මේක දැන් තාම කියදුනේ පංචද්වාරයට විතරයි. මොන ධාරයේද? පංචද්වාරයට. අතිමහන්තාරම්මන, අතිපරිත්තාරම්මන, පරිත්තාරම්මන, අතිපරිත්තාරම්මන කියලා මනෝද්වාරයට ගන්නෙ නැහැ. මොකද්ද? විභූතාරම්මන, අවිභූතාරම්මන. ඒව වෙනම දවසක. විභූතාරම්මන. දැන් මේක දැන් පින්නතුනි ගණන් හදලා මෙහෙම දාලා තියෙන මෙහෙම සංසිද්ධියක් ලෝකේ තියෙයි කියලා පෙන්නන්නේ. ඒක ඇත්තනේ. දැන් මේ ගණන් වලින් රටා වලින් පිට පැනලා බැලුවොත් අපිටම තේරෙනවනේ සමහර අරමුණු හොඳටම පේනවා. සමහර අරමුණු අපිට අඳුර ගන්න ටික වෙලාවක් යනවා. ඒ කියන්නේ හොඳ 17 සෙට් එකක්, 2 සෙට් එකක් හරි 3 සෙට් එකක් හරි වද්ද ගන්න වෙලාව යනවා. ඉතින් ඒ ආකාරයට පින්නතුනේ එහෙම ස්වභාවයක් අපි ජීවත් වෙනකොට තියෙනවද නැද්ද? ඒ ස්වභාවය තමයි විස්තර කරලා තියෙන්නේ. ඒක කොච්චර ඒකේ සයන්ස් ඒකේ විද්‍යාත්මක ස්වභාවය තමයි මේ. වයසට යන්නම දැන් දි รา පත් වෙන පින්ඩයක් වදිනකොට ඒක නිකන් ප්‍රකට වෙන්නේ නැහනේ. ඒක ෂේ වෙලා ගිහිල්ලා මොන වෙලා ගිහිල්ලා? ෂේ වෙලා ගිහිල්ලා මේ පින්ඩ සෙට් එක. එතකොට දැන් ඒක දැන් ඔතෙන්ටත් ඔහමයි. දැන් සම්මුති ලෝකෙට ගත්තත් එහෙම තමයි. සම්මුති ලෝකෙට ගත්තත් මොකද වෙන්නේ? මමයි ඔබේ වියපත් බඹරා. ඒ කියන්නේ මොකද්ද? මට තාමත් වදින්නේ අතිමහන්තාරම්මන වීති. මොන වීතිද වදින්නේ? අතිමහන්තාරම්මන. ඉතින් සාමාන්‍ය ලෝකෙත් එහෙම තමයි. ඉතින් මේ කියන්නේ සම්මුතියෙත් එහෙමයි. පරමාර්ථෙදිත් ඒ දේම තමයි අනිත් පැත්තට බැලුවොත්. මොකද්ද ඒ කියන්නේ? ඒ කියන්නේ හොඳට අවශ්‍ය තියෙනේව තමයි. හොඳ අවශ්‍ය තියෙනේව තමයි අරමුණ හොඳටම අල්ලා ගන්න. ඒ විපාක සිතක් කම. තදාරම්මන කියන්නේ ගණන් ගන්න සිතක් නෙවෙයි. ඒ වීතිය සම්පූර්ණ වෙන දාපු සිතක් අනිත් ඒ විපාක සිතක්. විපාක සිතක් කියලා කියන්නේ පෙර ඇති වෙච්ච සිතක විපාක ස්වභාවයක් විතරයි. දැන් තදාරම්මන ගණන් නොගන්න එක කොහොමද? දැන් අන්තිමට වීතිය යනවා තදාරම්මන එකක් හොයා ගන්නවත් නෑ. හොයා ගන්නවත් නෑ. ඒකයි. ඉතින් ඒ අර දැන් අර අන්තිමට තදාරම්මන කියලා උපමාව කියන්නේ මොකද? අඹ ටික කාලා අයින් නිදා ගන්න කලින් උරලා දාලා නිදා ගන්න එච්චරයි. කාපු අඹ රසම අතේ ඇඟිලි ටික ලෙව කාලා නිදා ගන්න. ඒ වගේ තමයි. පින්ඩයක් විතරයි එක වෙලාවට වෙලා. නෑ නිතරම එක්ක දෙකයි එක්ක තුනයි එහෙම එකක් තියෙනවනේ. ඒක දැන් අපි දැන් ඉන්නකොට සමහර වෙලාවට මලක් පිපිලද කියලා දැන් අයි ගිහිල්ලා බලන්න වෙනවා. ඒ මුලින්ම දැක්ුණා මලක් මොකක් හරි දැක්කා. දැක්කට ඒ තරම ප්‍රකට නෑ. සමහර වෙලාවට දැන් යාළුවෙක් ගෙදර මිදුලටම ඇවිල්ලා. අයි ගිහින් දෙපාරක් බලලා යාළුවෙක් ඇවිල්ලා. මොකද අයි එතකොට ඒකට හේතු ගණනාවක් තුන. හේතු ගණනාව මොකද? විශාලත්වයේ බලපෑව. මොකද්ද බලපෑවේ? අතිමහන්තාරම්මන වීතියට බලපෑවා විශාලත්වය. ඊළඟට බලපෑවා මොකද්ද? ආලෝකය. ඊළඟට බෑපාවා දුර. දැන් මෙච්චර බෝඩ් එකක් නම් මෙතනින් ගෙනත් තියුවා පේනවද මේ මොකද්ද කියලා? පේන්නේ එහෙනම් නියමිත දුර බලපාන. මොකද්ද බලපාන්නේ? දුර. දැන් එතකොට ඒ ආකාරයේ සුදුසු දුර පට්ටමේදී වදින්නේ මොකද්ද? මහන්තාරම්මන වීතියෝ අතිමහන්තාරම්මන අරමුණු. ඈත තියෙන පුද්ගලෙක් ඈත දකින්න මොකක් හරි තියෙනවා කියලා. එතකොට සරුංගලේ ඈත තියෙනකොට බොහෝ දුරට වදින්නේ මොකද්ද? අතිමහන්තාරම්මන අරමුණක් නෙවෙයි. මොකද්ද වදින්නේ? ටිකක් ෂේ වෙලා ගිය සෙට් එකක් වදින්නේ. එහෙම දෙයක් නේ. දැන් ඊට පස්සේ අර බයිනකියුල් එකක් දාලා ඇයි බලන්නේ? මහන්තාරම්මන වීති සෙට් එකක් ගන්න. එතකොට ඒ බලාගෙන එනකොට එතකොට ඒ තියෙන පින්ඩයක් මේ ප්‍රසාදයේ වර්ණ ඡාය වශයෙන් වැදුනම හොඳට තේරුම් ගන්න. දැන් ශබ්දෙදිත් ඔහමයිනේ. ශබ්දෙටත් ඕකයිනේ වෙන්නේ. සමහර වචන නිකන් හොඳට වැහෙනවා වගේ නේද? සමහර මොකද්ද කිව්වේ ආමතුර ඇහෙන්නේ නැහැ. එහෙම එකක් තියෙනව නේද? එහෙම දෙයක් තියෙනවා. එහෙම. එතකොට මේ හිතගන්නේ මොකද්ද? අරමුණ. ඉතින් ඒ අරමුණේ විවිධ ප්‍රභේද අපිට නැද්ද? හොඳට ඇහෙන හොඳට ඇහෙන්නේ නැහැ. එහෙම එකක් නැද්ද? එහෙම දෙයක් තියෙනවා. එතකොට අතිමහන්තාරම්මන වීති වලට බලපාන හේතු මොකද්ද? නියමිත හොඳ ශබ්දයක් වෙන්න ඕනේ. ඉතින් සද්ද දැන් මෙහෙම මේක ඇහෙනවද? ඇහෙන්නේ නැහැ. නියම හොඳ ශබ්දයක් වෙන්න ඕනේ. එතනින් යාට පස්සේ මොකද වෙන්නේ? ඒ ශබ්දය ඇහෙන දුරක තියෙන්න ඕනේ. මොන දුරකද? දැන් අර කුස්සියෙන් එහා පැත්තේ ඉන්න කෙනාට මේක හරියට ඇහෙන්නේ නැහැ. මේ මෙතනම ආපු කෙනාට මෙයාට මොන වගේ ඇහෙනවද මන් දන්නේ නැහැ. හරි දුරක තියෙනකොට මොකද්ද වෙන්නේ? ඒ නියමිත දුරේදී ශබ්දය හොඳට අල්ලගන්න පුළුවන්. ඒත් අපි ওই තැම් බලලා වාඩි වෙන්නේ මොකද්ද? දෙකේ පින්ඩ සෙට් වෙන තැනකට තමයි වාඩි වෙන්න ඕන. එතකොට හරි. එතකොට මොකද වෙන්නේ? හරියට ඒ අරමුණ නිතර ග්‍රහණය කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ස්වභාවයක් මේ ලෝකෙදී දැන් මේක ගණන් එහෙම ඕනේ මේ දැන් යමක් උගන්වනකොට පිළිවෙලක් තියෙනවා. ඒක පෙන්වන්න තමයි මේ කියන්නේ මේ ගණිත ක්‍රම කටපාඩම් එහෙම දෙයක් නැහැ. අපේ ලෝකේ මෙහෙම ස්වභාවයක් තියෙනවනේ. ඒකට හේතුවක් තියෙනවා. මොකද්ද තියෙන්නේ? හේතුව තමයි මේ. දැන් ප්‍රසාදයට බලපාන සද්දේදී ආලෝකය නෙමෙයි බලපාන්නේ. සද්දේදී බලපාන්නේ මොකද? මාධ්‍ය. එතකොට මාධ්‍ය කියලා කියන්නේ මොකද්ද? වාතය ඒ වගේ දේවල් ඊට පස්සේ ඒ වෙලාවේ දැඩිපුර වහින වෙලාවක් නේ. එතකොට සද්දේ අඩු වැඩි වීම තියෙනවා. ඒ වගේ මාධ්‍ය. ඉතින් අපි අර වර්ණයෙන් කියා දෙන නිසා තමයි ආලෝකය කියලා කියන්නේ.
මේ සතියෙන් ඉන්නකොට අරමුණ ප්‍රබලයි කියලා කියන්නේ වැඩිපුර දැන් සතියෙන් ඉන්නවා කියන්නේ කයානුපස්සනාව හිටිය කියලා කියමු. ඉතින් කයේ හොඳම වදින පින්ඩ ගැන 100න් පවතිනවා. දැන් සමහර වෙලාවට මෙහෙම දේවල් තියෙනවානේ. දැන් ඔය අහන්නේ විභූතාරම්මන වීති. මොන වීතිද? විභූතාරම්මන වීති. දැන් අපි සතියෙන් බලාගෙන ඉන්නේ දුරට හිත දිහා. මොකක්ද දිහාද බලාගෙන ඉන්නේ? හිත දිහා. දැන් භාවනා කරනකොට ඇහෙන් ගන්න වර්ණය ගන්න, කනෙන් ගන්න ශබ්දය ගන්න, නහයෙන් ගන්න නැතුව අපි දැන් කොහෙටද යන්නේ? හිතට. එතකොට තාම විභූතාරම්මන වීති පැහැදිලි කරේ නැහැ. විභූතාරම්මන වීති මේට වඩා පොඩ්ඩක් වෙනස් වෙනවා. තේරුණානේ? එතකොට එතෙක් කලබල වෙන්න විදියක් නැහැ. ඉතින් අම්මා හැමදාම ඉන්නේ ආවොත් අහගන්න පුළුවන්. විභූතාරම්මන වීති ලබන සතිය මම කියනවා. විභූතාරම්මන වීතියකට ඊළඟට දේ තමයි මේ දැන් තවත් ඕනම සරලම දෙයක් කියනවා යහපු ප්‍රශ්නේ නිසා. දැන් මෙන්න මේවෙන් පුළුවන් මේ චක්කුද්්වාරික වීතියකින් පුළුවන් වර්ණය දැනගන්න විතරයි. මොකක්ද දැනගන්න විතරද? වර්ණය දැනගන්න. සෝතද්්වාරික වීතියකින් පුළුවන් ශබ්දය අහගන්න. එතකොට පින්නතුනි වර්ණය කියන්නේ වර්තමාන වෙලා එකක් විතරයි වදින. ඔය එකක් විතරයි. ඉතින් මේ චිත්තක්ෂණ මේ පින්ඩේ නැති වෙලා ගියාට මේ හතේ සෙට් එක මරුණට පස්සේ නැවත ඒ වර්ණය දකින්න පුළුවන් කමක් නැහැ. හැබැයි දකින්න බැරුණාට ඒ දැකපු වර්ණය හිතන්න පුළුවන්. මොකද්ද පුළුවන්? හිතන්නේ විභූතාරම්මන වීතියකින්. ඒ විභූතාරම්මන වීතියකට. ඒ වගේ තමයි පින්නතුනි බලගතුම වීති පහ මේ පහ නෙමෙයි. මොකද්ද? මනෝද්වාරික වීති. මොන වීතිද බලගතුම? මනෝ මතකේ අරන් එන්නේ මනෝද්වාරික වීතිවල. ඒතකොට මේ මනෝද්වාරික වීති වලින් තමයි නිවන පවා අරමුණු කරන්නේ. මොකක් අරමුණු කරන්නේ? නිවන කියන දේවල් පවා අරමුණු කරන්නේ. මේව ඇවිල්ලා මේ සාමාන්‍ය ලෝකේ අරමුණක් විතරයි. නිවන කියන බලගතු අරමුණු පවා ගේන්නේ දැනගන්නේ මොන වීතියකින්? මනෝද්වාරික විභූතාරම්මන වීති වලින්. ඉතින් ඒවා අරිසියුම් දේවල්. මේ මම ඒක අනිවාර්යයෙන් උගන්වනවා. ඔය සමහර චාරුම බොඳ වෙලා ගිහිල්ලා එහෙම දෙයක් ගතියක් තියෙනවනේ. දැන් ගන්නකොට සමහර ඒවා හොඳම ක්ලියර්. සමහර ඒවා නිකන් බොඳ වෙලා ගිහිල්ලා. එතකොට නිකන් අර කැමරා එක අරගෙන දුවන්නේ මොකද හැම පැත්තටම ආලෝකයත් එක්ක. ඒ ආලෝකය ෆෝකස් කරන දැන් ඡායාරූප ශිල්පීන් දන්නවා සුදුසුම ආලෝකයේ ඉන්න තැනදී තමයි මේක ගන්න පුළුවන්. ඒගොල්ලෝ මේ පින්ඩ ස්වභාවයෙන් දන්නේ. නැත්නම් ඒගොල්ලෝ දන්නවා ආලෝකය හැන්ඩල් කරන්න. මොකක් හැන්ඩල් කරන්නේ? ආලෝකය හැන්ඩල් කරලා එහෙම දේවල් තියෙනවා. ඊළඟ දේ තමයි පිළිවෙල මේවා කිව්වට පස්සේ එච්චර හේ දුවන්න එපා. කොහෙද දුවන්න එපාද? ඒවා මගේ හිතත් දුවනවා. දුවන්න වෙනවා මට පාර අරමුණු කරන්න වෙනවා. ඒතකොට මේ ටික මේ කියලා දෙන්න පින්නතුනේ. මේ අරමුණ කියන ස්වභාවයක් තියෙනවා. මෙන්න මේම ස්වභාවයක් තියෙනවා කියලා තේරුම් ගන්න පමණයි. يعني හැම අරමුණක්ම අපිට ප්‍රකට නැති ගතියක් අපි ජීවත් වෙනකොට තියෙනවනේ. ප්‍රකට වෙන අරමුණුත් තියෙනවා. අප්‍රකට අරමුණ එහෙම දෙයක් තියෙනවනේ ජීවිතේ. එහෙම දෙයක් නැත්තේ නෑනේ අපේ ජීවිතේ තියෙන. ඇහෙන සද්දක් තියෙනවා. නොහෙසී යන සද්දක්. ඇහෙන නොහෙසන සද්දක්. ඒක විතරයි. අපි දැන් මේක තේරුම් ගන්න පින්නතුනේ මේ ශරීර කියන කූඩුව තේරුම් ගන්න විතරයි. මේ ශරීරයයි මේ හිතයි තේරුම් අරගෙන මේ ලෝකයෙන් එතර වෙන්න විතරයි. ඒත් මෙන්න මේ වීති ටික හරහා පිළිද මුළු විශ්වයම හොය යන්න පුළුවන්. මම ඕන ප්‍රශ්න පහක් දාන මුළු විශ්වයම ඇදගෙන යනවා. ඇදගෙන ගියා කියලා ඒවට උත්තර දීලා ඇති වැඩක් නැහැ. මොකද කියන්නේ ඒවට උත්තර දුන්න කියලා මේ දුකින් නිදහස් වෙන්නේ දැන් මෙතන තියෙන ප්‍රබලම ගැටලුවට තමයි මේ උත්තරේ සොයා ගන්න ඕනේ. මොකද්ද ප්‍රබලම ගැටලුව? දුක. දුක ඇති කරන එක මාධ්‍යයක් තමයි ඇහැරහා එන අරමුණ. මොකද්ද එක මාධ්‍ය? ඇහැරහා එන අරමුණ. එතකොට ඒ අරමුණ එන විදිය තමයි මේ කිව්වේ. එතකොට දුක ඇති වෙන පුළුවන් ওই විදිය ආකාර කීපයක්ම අරමුණේ තියෙනවා. එතකොට අනේ ඒ ටික තේරුම් ගත්තට හොඳටම ඒක කොහොමද ඇහැරහා දුක ඇති වෙන්නේ? ඔන්න හොඳ අතිමහන්තාරම්මන වීදියක් වදිනවා. අතිමහන්තාරම්මන අරමුණක් වදිනවා. වදුනට පස්සේ මොකද වෙන්නේ? ඒ වර්ණය පිළිගන්න. ඒ වර්ණයට ලෝභ කරනවා. මොන කරන්නේ? ලෝභ කරන. ලෝභය කියන්නේ මොකද්ද? අකුසලයක්. අකුසල ජවට්ටියක් පහළනවා. අකුසලයක ඇති කරන්නේ විපාකය මොකද්ද? අනිෂ්ට, අකාන්ත, දුක් විපාක. අන්න කෙලෙස් ගඟ ගැලුවා. මොන ගඟද ගැලුවේ? අරමුණ හරහා කෙලෙස් ගඟ. එනෝන ඕක තේරුම් ගන්න තමයි මේක ඉගෙන ගන්න. ඊට එහා දෙයක් ඕන නැහැ. එතකොට පින්නතුනේ ඒක තේරුම් ගන්න යන ගමනේදී මේ ධර්මයේ පිළිබඳව සැක ඇති වෙන පුද්ගලයන්ට. ඒ කියන්නේ බෞද්ධයයට වගේම අබෞද්ධයට සැක ඇති. හැබැයි මෙහෙම පෙන්වුවට පස්සේ ආයි කට උත්තරත් නෑ. ආයි කායිත් කතා කරන්න තියෙනවා. ඉතින් මේට එහා ඉගෙනගෙන එන්න ඕන. ඊට එහා අරමුණු කරන්න ඉතින් බුදුවරයෙක්ම වෙන්න ඕන. වෙන කෙනෙක්ට අරමුණු කරන්න තියා හිතා ගන්න පුළුවන් කමක්වත් නෑ. හිතනවා නම් මේවෙන් පිට තමයි හිතන්නේ. ඉතින් අපි තනිකරම තිලස්සනේනේ තියෙන්නේ. දැන් තිලක්ෂණය කියන්නේ මොකද්ද? නිත්‍ය රූපයක් නැහැ. මොකද්ද තිලක්ෂණය කියන්නේ? රූපං අනිච්ච. රූපය වෙනස් වෙලා දැන් ඒකනේ මේ පෙන්නුවේ. මේ හැම එකෙදී මොකද්ද උනේ? රූපය ජරාවටපත් වෙනවා. අන්න ප්‍රශ්නේ. අන්න ඒක තමයි ප්‍රශ්න කියන්නේ. රූපය වෙනස් වෙලා ඒක තමයි මේ පෙන්නුවේ. අරමුණත් එක්ක රූපේ අවශ්‍ය ගෙවිලා යන හැටි. මගේ එදා දැක්ක හස්බන්ඩ් අද නැහැ. මගේ එදා දැක්ක දරුවා අද නැහැ. ඒක තමයි මේ පෙන්නුවේ. මේක පෙන්නන්නේ. ඒ කියන්නේ හැම ශරණයකම හැම චිත්තක්ෂණයක උපාදිත තිබංගෙන් කුඩාශනේදී පවා මේ රූපේ ජරාවටපත්
හැබැයි අපි හිතෙන්නේම ඈ දැන් මැරිච්ච රූපයක් නෙවෙයි ජරාවටපත් වෙන රූපයක්. රූපේ මැරෙන්නේ චිත්තක්ෂණ 17ේදී. අවසන් වෙන්නේ 17ේදී මරණයටපත් වෙන්නේ. අපි දකින්නේ ජරාවටපත් වෙමින් පවතින රූපයක්. අපි ඒක දැකලා වීති අවසන් කරනකොට එයත් ඉවරයි. රූපය විනාශයටපත් වෙනවා. ඒක මේක මෙතන තියෙන ලස්සනම දේ තමයි රූප ධර්ම ගත්තත් ජරාවටපත් වෙනවා. මොන ධර්මද ජරාවටපත් වෙන්නේ? රූප ධර්ම ගත්තත් වෙනස් වෙනවා. රූපාරම්මන ගත්තත් වෙනස් වෙනවා. ඒ දැනගන්න නාම ධර්ම ක්ෂණයක් පාසා වෙනස් වෙනවා. අන්තිමට නාම ධර්ම ක්ෂණයක් පාසා චිත්තක්ෂණ 17 දී වෙනස් වෙනකොට ඒ අරමුණු කරපු රූපේ යම් නිසක් නිසා ඒ වීතිය ගලපු ඒ රූපය ඇත්තෙත් නැහැ. අනිත්‍යයි, දුක්ඛයි, අනාත්මයි. කොයි වෙලාවද? සෑම සනත්‍රයක්ම. මොන සනත්‍රයක්මද? සෑම සනත්‍රයක්ම. ඔන්න ওই ටික කොච්චර ප්‍රකටද බලන්න මේ අරමුණත් එක්ක. සෑම සනත්‍රයේදීම අනිත්‍යයි, දුක්ඛයි, අනාත්මයි කියන එක අතිමහන්තාරම්මන වීතියටත් එකයි, අතිපරිත්තාරම්මන වීතියටත් එකයි, පරිත්තාරම්මන වීති ටිකටත් එකයි. අතිපරිත්තාරම්මන වීති ටිකට කොහොමද මොකද? අනිත්‍ය, දුක්ඛ, අනාත්ම කියන ලක්ෂණ. අනිත්‍ය, දුක්ඛ, අනාත්ම. දැන් ඊළඟට පිනොදෙනි තවත් දෙයක් හිතන්න. දැන් මේ පරාසයේ ප්‍රශ්න අහන්න එනවා කියලා කියන්නේ මොකද්ද? එහෙනම් මේ පරාසයේ ප්‍රශ්න අහන්න එනවා කියන්නේ මේ පරාසයේ තේරෙනෝ ගතියක් තියෙනවා. තේරෙන ගතිය තේරෙන්නේ නැත්නම් ප්‍රශ්නයක් අහන්න පුළුවන් කම නෑ. නමුත් පිනොද ඉස්සර මේ පරාසයේ තේරෙන ගතියක් නෑ. ඇත්තටම අඩුයි දැන් මේ අතිපාරිත්තාරම අතිමහන්තාරමන වීති බණකටවත් කියන්නේ නෑ. තාමත් කියන්නේ මේ අත කාලේ නමකට. ඒකෝට නමුත් මෙහෙම දෙයක් තියෙනවා. බණට ගන්න මොකද? ඇහැට පේන්නේ වර්ණය කියන එක විතරයි. ඒක වැරදි නෑ. ඒක තමයි අපි බණ කිව්වත් එහෙම තමයි. ඒක තමයි කියන්නේ. නමුත් ඒ කවුද හරි ප්‍රශ්නයක් ආවොත් වර්ණය අපි සාමාන්‍ය හිතන්නේ නැති මිනිස්සු ඉඳ හොඳයි. හිතන බුද්ධිමත් පුද්ගලයා බලන වර්ණයේ මෙහෙම ප්‍රභේද තියෙනවා. මොකද්ද තියෙන්නේ? හොඳට පේනෝ, හොඳට පේන්නේ නැහැ. සමහරට පේන නොපෙනෙනෝ තියෙනවා. අන්න එහෙම කෙනාට තමයි මේ උත්තරේ හොඳටම තියෙන හේතුප්‍රත්‍ය සම්බන්ධතාවය. ඉතින් ඒ කොහොම බැලුවත් කොහොම හිතුවත් මොකක්ද තියෙන්නේ? අනිත්‍යයි, දුක්ඛයි, අනාත්මයි කියන ත්‍රිලක්ෂණය තමයි තියෙන්නේ. අනිත්‍ය, දුක්ඛ, අනාත්ම කියන ත්‍රිලක්ෂණය. ඒකේ ආකාරය. ඉතින් මෙහෙමයි. මේ පින්නතුන්ට දැන් මේක එකපාරින් ඉගන්නනකොටම තේරෙනවා නම් ඉතින් ඇමේසින්. ඒ කියන්නේ මොකද්ද? නියමයි. එහෙම තේරෙන්න විදියක් නැහැ. මම හිතන්නේ එහෙම තේරෙන්න ඕන කියලා. මොකද්ද කරන්නේ? DVD පටි අරගන්න නැවත බලන්න. දැන් ඊයේ කතා කරා මේ කොහෙද ඔය ඇමරිකාවේ කවුද? හාමුදුරනේ රෑ එළි වෙනකන් DVD පටි. දැන් ඇමරිකාවේ ගිහිල්ලා ජොබ් කරන ගමනොත් එහෙම බලන්න පුළුවන් නම් ලංකාවේට මොකද්ද ඔච්චර බිසි නේ. ඔච්චර බිසි නේ. මේ එයාම කතා කරේ. ඉතින් එයාගේ මුළු ජීවිතේම දැන් මේක බලන එකලු. බලන එක එයාට දැන් මේක තේරුම් ගන්න ආසයි මේ වගේ දෙයක් ඒ වගේ මිනිස්සෙට ලැබුණොත් කොහෙන් ගිහිල්ලා නතර වෙයිද දන්නේ නැහැ. ත්‍රිලක්ෂණය හොඳටම අරමු ගන්න. ඉතින් සමහර අය කියන කතා එක්කම බලුවා. ඉතින් හරි සතුටුයි. පවාර මිනිස්සුන්ට මේ අර මං කිව්වනේ ලයිට් කණු 2 4 3 4 බලලා එහෙම අය කතා කරනවා බලන අය. ඒතර මේ බලන අය මට බොරු කිව්වා මට ඒක තේරුම් ගන්න පුළුවන්. ඒ පරාසය දන්න නිසානේ මං කියන්නේ. ඉතින් සමහර අයට මේ ඇහැ බින්දිලා ඒක අරමුණු බින්දිලා. ඒක හොඳටම මේ විදර්ශනාව ප්‍රකට වෙන ගතියක් තියෙන යන්නේ නැහැ. මේ බාඩියල භාවනා කරපු අය එහෙම අය තියෙන. එහෙම ડોක්ටර් කෙනෙකුත් මට කතා කරනවා. ඒක පිළිද ඒ අය මේකෙන් ප්‍රතිඵල මේ පාඩම් මාලා ඉවර වෙන කලිනුත් ලබාගෙන තියෙනවා. ඒ උදේ වය බය බංග ආදී පහු කරගෙන තියෙනවා. ඉතින් තවත් ඒගොල්ලන්ට පුළුවන් භාවනා මධ්‍යස්ථානයකට ගිහිල්ලා කොහෙන් නිදහස් තැනකට ගිහිල්ලා තව දුරටත් ඒක දිනුම මේ ජීවිතේම මේ වැඩේ ඉවරයක් කරගන්න අඩුතරමින් සතර අපායෙන් නිදහස් වෙන්න හරිය. ඊට අවශ්‍ය හැම කරුණක්ම මේ DVD වල තියෙනවා. ඊට අවශ්‍ය සතර අපායෙන් ගැලවෙන්න පුළුවන් හැම කරුණක්ම හැම පැත්තකින්ම තියෙනවා. කරන්න තියෙන දේ හැම පැත්තකින්ම කියලා තියෙනවා. කරගන්න එක තමයි සතුයි. ඒක මට කරන්න පුළුවන් දෙයක්. පුළුවන් නම් හැමෝගෙම දිට්ටිය කපලා දාන වතුරක් ගෙනල්ලා. මෙච්චර මහන්සි වෙන දෙයක් එහෙම කරන්න බෑ. එහෙනම් පිළිවෙල මේ ඇහෙට දකින්න අරමුණ හරහාවත් කනට ඇහෙන ශබ්ද අරමුණ හරහාවත් මොකක්ද තියෙන්නේ? නිත්‍ය සුඛාත්ම ස්වභාවයක් නේ. අරමුණේ පා වෙනස් වීම තියෙනවා. ඊළඟ දේ තමයි අපිට මේ මල් පේනවා, ගස් පේනවා, ගෙවල් පේනවා, වාහන පේනවා කියවට පේන්නේ මොකද්ද? එක් මොහොතක පේන්නේ එක් අවශ්‍යක තියෙන රූප පිණ්ඩ ටිකක් පමණයි. එයාත් දකින්න වෙලාවට ජරාවටපත් එයා 100 කෙනෙක් වෙලා. කවුරු වෙලාද? 100 කෙනෙක් බවට පත් වෙලා. ඊළාට ඒ තීන රූප පිණ්ඩ ගහේ කොලේ ඇලේ දොලේ වැලේ මලේ පුතාගේ දුවගේ උපදින රූප පිණ්ඩ වල උපදින ප්‍රත්‍ය ස්වභාවය හේතු ස්වභාවය මොකද්ද? ආහාරය, ඕජාව, එතනින් ගියාට පස්සේ කර්මය, චිත්තය කියලා හේතුවක් පෙන්නලා තියෙනවා. ඉතින් කොච්චර ලස්සන ධර්මයක්ද නේ? හැම ප්‍රශ්නයකටම උත්තරයක් තියෙනවා. හැම දෙයකටම හේතුඵල අන්තිමට ඒ උත්තරේ තියෙන්නේ පෙන්වන්නේ මොකද්ද? හේතුඵල සම හේතුවක් ඇති කල්ලි උපදිනවා.
හේතු නැතිවීමෙන් නැති වෙලා යනවා. බලන්න දැන් අර අරමුණ ඉපදුනේ මොකද්ද? චිත්තක්ෂණ දෙකක් ආවසේ තියෙන රූප පින්ඩ නිසා තමයි අතිමහත් ආරම්මන වීතිය ඉපදුනේ. අන්න හේතුව. චිත්තක්ෂණ දෙකක් ආවසේ තියෙන රූප පින්ඩය ප්‍රසාද රූපයක ගැටීම. අතිමහ හේතුව. එතකොට තුනක් ආවසේ තියෙන එකක් වදිනකොට දෙකේ හේතුව ඉවරයි. 10ක් ආවසේ තියෙන එක වඩිනකොට අර තිගේම හේතු ටික හේතු පිනොතනි දකින්න හොඳට දැනෙන වර්ණයට පවා හේතුව මොකද්ද? හොඳට වාවුෂ තියෙන රූප පින්ඩයක් ඇදීම හේතුව. හොඳට පේන්නේ නැති අරමුණක් නම් ඇහෙන්නේ නැති අරමුණ නම් හේතුව මොකද්ද? ඒ ආවුෂ අඩුවීම ජරාවටපත් වීම වැඩිවීමේ හේතුව. ඉතින් බලන්න කොච්චර ලස්සනයිද කියලා. ඊළඟට තමයි පින්නතුනි ඊළඟට දැන් අද තේරෙනව නොතේරෙනව වගේ නම් තේරෙන ටික කියන්න බෑ. තේරෙන ටික මේකයි. සාරිපුත්ත මහරහතන් වහන්සේ දේශනා කළා ආධ්‍යාත්මිකවත් රූප තියෙනවා බාහිරවත් තියෙනවා. කොහොමද තියෙන්නේ? ආධ්‍යාත්මිකවත් රූප තියෙනවා බාහිරවත්. ඒක කියන්නේ මෙහෙමයි. කෙටියෙන්ම කියනවා මෙහෙමයි ඒක ප්‍රකාශ කරන්නේ කොහොමද? මේ කැලේ තියෙන හස්තියාගේ පාදේ කාගේ පාදේ? හස්තියාගේ. මේක ඇතුළට ඕනම සතෙක්ගේ පාදයක් දාන්න පුළුවන්. ඒ කියන්නේ මොනරේ ඊළඟට සිංහෙක ඕන පාදයක් අතාගේ පාදය ඇතුළට දාන්න බැරිද? පුළුවන්. එහෙනම් විශාලම පියවර තියෙන කාටද? ඇතාට. ඒ වගේ තමයි මේ කුසල් දහම් කියන දේවල් මොකකට දාන්න පුළුවන්? චතුරාර්ය සත්‍යයට ඇතුල් කරන්න පුළුවන්. මොකටද ඇතුල් කරන්න පුළුවන්? චතුරාර්ය සත්‍යයට. ඇතුල් කරන්න පුළුවන්. අපි බලමු අභිධර්මයේ විදිහට චතුරාර්ය සත්‍ය කියලා කියන්නේ මෙන්න මෙහෙමයි. මොකද්ද? පින්නතුනේ චතුරාර්ය සත්‍ය කියලා කියන්නේ අපි දන්නවා අභිධර්මයේ ධර්මතා 82ක් තියෙනවා. කීයක් තියෙනවද? 82. ඒක බෙදෙන රූප 28යි. මොකද්ද? රූප 28යි. ඊළඟට චිත්තය. ඊළඟට බෙදෙනවා මොකද්ද? චෛතසික 52යි. ඊළඟට බෙදෙනවා මොකද්ද? නිර්වාණ. මොකද්ද බෙදන්නේ? නිර්වාණ. පින්නතුනේ මේ රූප 28ත් අයිති දුක්ඛාරය සත්‍යයට. මොකටද අයිති? දුකටයි. ඇයි දුකට අයිති? සෑම සෙනත්‍රයේම අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණයට භාජනය වෙනවා. ඊළඟට පින්නතුනේ චිත්තයත් අයිති මොකටද? දුකට. මේ 52කින් 51ක්ම අයිති මොකද්ද? දුකට. දුක්ඛ සමුදය ආර්ය සත්‍ය කියලා කියන්නේ මොකද්ද? තණ්හාව. එහෙනම් තණ්හාවට අභිධර්මයේ මොකද්ද කියන්නේ? ලෝභය. එහෙනම් මේ ඉතුරු වෙච්ච එක මොකද්ද? ලෝභය. ඒක ලෝභය අයිති දුක්ඛ සමුදය ආර්ය සත්‍ය. ඊළඟට මොකද්ද පින්නතුනේ? දුක්ඛ නිරෝධය. දුක්ඛ නිරෝධය කියන්නේ මොකද්ද? ලෝභය නැති කරන්නේ මොකද්ද? නිබ්බාණය. මොකද්ද? නිවන. ඊට පස්සේ තියෙනවා පින්නතුනේ මේක සිත හැසිරෙන ආකාර වලින් 89 ආකාරයක් තියෙනවා. ඒකෙන් සිත හැසිරෙන ආකාර 8ක් තියෙන එකට කියන මාර්ග සිත් මොන සිද්ද? මාර්ග සිත් ඵල සිත්යි කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයට. ඔන්න බලන්න. දැන් මෙන්න මෙතන මේ සමහරක මේ අභිධර්මයේ කියා දුන්නේ නැහැ කියලා මොකද්ද කියලා තියෙන්නේ? දුක්ඛාර්ය සත්‍ය, දුක්ඛ සමුදය ආර්ය සත්‍ය, දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය, දුක්ඛ නිත්‍ය කිරීම මාර්ගය. එහෙනම් පින්නතුනේ එක පැත්තකින් මේ උගන්වලා තියෙන්නේ මොකද්ද? චතුරාර්ය සත්‍ය. එහෙනම් කවුරුද අභිධර්මයේ එපයි කියනවා නම් මොකද්ද එපයි කියන්නේ? චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්න යන්න එපා කියනවා සමාන කතාව. බලන්න ඒ කියන කෙනා ඒකේ තියෙන ඒක දන්නේ තේරුම් අරගෙනත් නැති. අනේ කාලේ වනේ වශයෙන්. කියන්නේ යා හිතන්නේ මේ වචන ගොඩක් කියලා. බලයි යනකොට උගන්වලා තියෙන්නේ මොකද්ද? චතුරාර්ය සත්‍ය. එහෙනම් පින්නතුනේ මේ චතුරාර්ය සත්‍ය හතරක් වූ ආර්ය සත්‍ය ගැනීමෙන් තමයි මේ සතර අපායන් නිදහස් වෙන්න තියෙන්නේ. මේක ඊට පස්සේ මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්න වෙන මොකද? සත්‍ය ඥාන, කෘත්‍ය ඥාන, කෘතඥාන වශයෙන් සත්‍ය ඥානයට පැමිණෙන්න තියෙන අවස්ථාව නැති කරන්නේ. මොන අවස්ථාවයි? ය සෝතාපන්න වෙන්න අවස්ථාව නැති කිරීමක් තමයි මේකේ පා කියනවන කවුරුත් කරලා දෙන්නේ. ඊළඟ ආධ්‍යාත්මික භාවය. එතකොට පින්නතුනේ මෙන්න මේ ආකාරයට එතකොට චතුරාර්ය සත්‍ය පළවෙනි ආර්ය සත්‍ය තමයි දුක්ඛාර්ය සත්‍ය. මොන ආර්ය සත්‍යද? දුක්ඛාර්ය සත්‍ය. දුක්ඛාර්ය සත්‍ය කියලා කියන්නේ මොකද්ද? ජාතිපි දුක්ඛ. මොකද්ද දුක? ජාතිපි දුක්ඛ. ඊළඟට ව්‍යාධිපි දුක්ඛ. ඊළඟට මරණම්පි දුක්ඛ. අප්පියෙහි සංපයෝගෝ දුක්ඛෝ. ප්‍රියෙහි විපයෝගෝ දුක්ඛෝ. යම්පිච්ඡන්න ලබති තම්පි දුක්ඛ. සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛ. ඉපදීම දුකයි, ලෙඩවීම දුකයි, වයසට යෑම දුකයි, මරණයටපත් වීම දුකයි, අප්‍රියන්නා එකතු වීම දුකයි, ප්‍රියයන්ගෙන් වෙන්වීම දුකයි, කැමැති වන්නා දෙයක් නොලැබී යනවාද ඒකත් දුකයි. කෙටියෙන්ම කිව්වොත් හකුලවල කිව්වොත් කුමද්ද දුක්ඛාර සත්‍ය කියලා කියන්නේ? පංච උපාදානස්කන්ධය. මොකද්ද දුක කියලා කියන්නේ? පංච උපාදානස්කන්ධය. පිටුනේ පංච උපාදානස්කන්ධය කියලා කියන්නේ මොකද්ද? රූප උපාදානස්කන්ධය. මොකද්ද? රූප උපාදානස්කන්ධය. ඊළඟට වේදනා උපාදානස්කන්ධය. ඊළඟට සංඥා උපාදානස්කන්ධය. ඊළඟට සංස්කාර උපාදානස්කන්ධය. ඊළඟට
විඥාන උපාදානස්කන්ධ. ඔයගෙන පංචස්කන්ධය කියන්නේ. ඊළඟ අපි බලමු ඒ රූප උපාදානස්කන්ධ. මේක ඊට කලින් ඔක්කොම නමුත් නැවත මේක තමයි මේ වචන පහ තේරුම් ගත්තා නම් නේද හොඳටම ඇති. මොකද්ද? පංච උපාදානස්කන්ධය කියන වචන පහවත් තේරුම් ගත්තා නම් මේ 32 ඉවරනකොට ඒත් ඇති. ඒත් හොඳටම ඇති. මොකද ඒකනේ අවබෝධ කරගන්න තියෙන්නේ දුක්ඛාරය සත්‍යය. ඒකත් ඇති. මේ භවයේ පහළ වෙන පළවෙනි හිත මොකද්ද පින්නතුනි? ප්‍රතිසන්දි හිත. මොන හිතද? ප්‍රතිසන්දි හිත. මේ භවයේ පහළ අන්තිම හිත මොකද්ද? චුතිසිත. මොන සිතද? චුතිසිත. චුතිසිත. එතකොට මේ ජීවිතය කියන්නේ ප්‍රතිසන්දි චුති අතර සිත් පහළ වීමක් විතරයි. මොකද්ද ජීවිතය කියලා කියන්නේ? එහෙනම් සිත්වල සිත ගන්නෙ මොකද්ද? එහෙනම් අද අපි මේ කතා කරේ මොකද්ද? මේ භවයේදී සිත ගලාගෙන යනකොට ඒ සිතට වදින අරමුණු වල తত্ত্বය. අද කතා කරේ මොකද්ද? චුතියත් ප්‍රතිසන්දියත් අතර සිත් පහළ වීමේදී විවිධ අරමුණු වදින මේ සිත්වල. අන්නේ අරමුණු తত্ত্বය තමයි කතා කරේ. ඒ අරමුණු වල తত্ত্বයේදී පින්නතුනි හොඳටම දැනෙන අරමුණට මොකද්ද කියන්නේ? අතිමහන්තාරම්මන. ඊළඟට මොකද්ද කිව්වේ? මහන්තාරම්මන. ඊළඟට පරිත්තාරම්මන. ඊළඟට අතිපරිත්තාරම්මන. වැඩි ඕකේනේ. නම් ටික තිබුණත් ඇති. නේද? ඒ තමයි කිව්වේ. ඊළඟට පින්නතුනි මොකද්ද? ඔන්න ඔය සිත. ඒක ජීවිතය කියන්නේ සිත් ගොඩක්. ජීවිතය කියලා කියන්නේ මොකද්ද? සිත් ගොඩක්. සිත් ගොඩක් කියන්නේ සිත් රාශියක්. රාශියක් කියන්නේ සමූහයක්. ගොඩක් සිත් ගොඩක් සිත් රාශියක් එක සිත් සමූහයක්. සමූහය තුනටම කියන පොදු වචනේ තමයි ස්කන්ධය. මොකක් කියලාද කියන්නේ? ස්කන්ධය කියන වචනේ. එහෙනම් ජීවිතය කියන්නේ සිත් ස්කන්ධය. සිත් වලට පාලියෙන් කියනවා විඥානය. මොකක් කියලාද කියන්නේ? විඥානස්කන්ධය. මෙන්න මේ විඥානයේ සිතට අපිට ලෝභයෙන් බැඳෙනවා. මොකකින්ද බැඳෙන්නේ? අපේ හිත අනේ මගේ හිත ඔයා දන්නේ නැහනේ අනේ කොච්චර ලස්සනද. අනේ කාලේ වනේ වාසේ. ඊළඟට මේකට බැඳෙනවා වරදවා ගන්න මේ සිත ගැන දිට්ඨිය. මොකකින්ද බලවන්නේ? ලෝභයේ දිට්ඨිය මේකට ගියාම කියන උපාදානය වුණා කියලා. මොකක් වුණාද කියන්නේ? එහෙනම් මේකට කියන්නේ විඥාන උපාදානස් සම්දේ. අපේ ජීවිතේ අපේ සිත් උපාදානයෙන් අල්ලගන්න. ඊළඟට ස්කන්ධය කියන එකේ තේරුම මොකද? සිත් ගොඩක්, සිත් රාශියක්. ඊළඟට ඒකට ලෝභයෙන් දිට්ඨියෙන් අරමුණු වුණාම විඥාන උපාදානස් සම්දේ. බලන්න ඕක තමයි සරලම තේරුම. ඊළඟට පින්නතුනේ මෙන්න මේ සිත හැම හිතක් එක්ක උපදින වේදනාව. මොකද්ද උපදින්නේ? එහෙනම් අපේ ජීවිතය කියන්නේ වේදනා රාශියක්. මොකද ජීවිතය කියලා කියන්නේ? අන්නේ අපේ වේදනා. අනේ බලන්න මට මාර් ෆීලින් එකක් දැනුනේ එහෙ කියලා ඔයාලත් එන්න තිබුණේ ওই පන්තිය කට් කරලා හරිය. එහෙනම් මම ලෝභයෙන් දිට්ඨියෙන් අරමුණු කරනවා. මොකෙන්ද අරමුණු කරන්නේ? එහෙනම් ඒකට කියන්නේ වේදනා උපාදානස් ස්කන්ධය. උපාදානස් ස්කන්ධය. ඊළඟට පින්නතුනේ මේක අර හැම සිතකම පහළ වෙනවා මොකද්ද? සංඥාව. ඉතින් සංඥා ජීවිතය කියන්නේ සංඥා සමුදාය සංඥා ස්කන්ධය. අනේ අපි නම් ආර දේවල් දැක්කේ ওই පන්තියේ DVD එකකින් බලා ගන්න හරි තියුණනේ මෙයා. ඒ වගේ ගන්න නැවත බලන්න වෙන්නේ නැහැ. ඒක මොකද වෙන්නේ? ඒ සංඥාව ලෝභයෙන් දිට්ඨියෙන් අරමුණු කරා. එතකොට මොකද්ද? ඒකට කියන්නේ සංඥා උපාදානස් ස්කන්ධය. ඊට පස්සේ පිනන්නේ සෑම සිතකම පහළ වෙනවා චේතනාව. මොකද්ද පහළ වෙන්නේ? චේතනාව. එතකොට චෛතසික 52කින් වේදනා සංඥා ගියාම කීයක් ඉතුරුද? 50යි. ඒකෙන් එකක් මොකද්ද? චේතනාව. කීයක් තව ඉතුරුද? අනිතුරු 49ම පින්නතුනේ චේතනාවට හෙල්ප් එක තමයි කරන්නේ. මොකද්ද කරන්නේ? කුසල අකුසල වශයෙන් චේතනාවට හෙල්ප් කරනවා. දේශය පහළ වෙලා දේශසාගත චේතනා ඇති කරනවා. ලෝභය පහළ වෙලා ලෝභක සාගත චේතනා, සද්ධාව පහළ වෙලා සද්ධා මූලික චේතනා ඇති කරනවා. අනිතුරු ඔක්කොම ඒ 50ටම චෛතසික කියන්නේ සංස්කාර කියලා. මොකක්ද කියලාද කියන්නේ? සංස්කාර ස්කන්ධය. ජීවිතය කියන්නේ සංස්කාර ගොඩක්. සංස්කාර උපාදානස්. අපි ලස්සන පින්කමක් කරා. අනේ අපිට එදා තරහ ගියානේ. ඉතින් ඒ වගේ ඇති වෙනවනේ. ඒ ඔක්කොම මොකක්ද? සංස්කාර ගොඩක්. එතකොට මේ විඥානේ උපදින භූමි හයක් තියෙනවා. මොකද්ද තියෙන්නේ? චක්කු දසක කලාපය, සෝත දසක කලාපය, ජීවා දසක කලාපය, ගාන දසක කලාපය, කාය දසක කලාපය, වස්තු දසක කලාපය. ඔය ටිකක් තියෙනවා. ඊට අමතරව මේ ඒ කලාප හයත් එක්ක තියෙන භාව රූප තියෙනවා, විඤ්ඤාප්ති රූප තියෙනවා, විකාර රූප තියෙනවා. ඒවා තියෙන රූප වල ලක්ෂණ පෙන්වන රූප ටිකක් තියෙනවා. එතකොට පින්නෝනේ මේ ජීවිතය කියලා කියන්නේ අපිට පුංචි කාලේ රූපය ටිකක් තිබුණා. රූප ගොඩක්, ඊයේත් රූප ගොඩක් තිබුණා, දැනුත් රූප ගොඩක් තිබුණා. මේ තියෙන සංසිද්ධියෙන් පේනවා හැම සෙනග්ග මේ රූප ඇති වෙනවා නැති වෙනවා. එහෙනම් නමුත් තාම රූප ගොඩක් තියෙනවා. එහෙනම් වර්තමානයේද රූප ගොඩක් ඇති වෙමින් නැති වෙමින් පවතිමින් තියෙනවා. අතීතයේ තිබුණා. අනාගතයේ එහෙනම් ජීවිතය කියන්නේ මොකද? රූප රාශිය. රූප රාශියට සමූහයක් කියනවා. සමූහයට ගොඩක් කියනවා. ඒකට පාලියෙන් කියනවා ස්කන්ධයක් කියලා. එහෙනම් ජීවිතය කියලා කියන්නේ බින්දන රූප ගොඩක්. රූප උපාදානස් අන්නේ මගේ රූපේ තාමත් වයසට ගිහින් මට කෙලින් යන්න පුළුවන් අනේ. තාමත් කඳු නගින්න පුළුවන්. තාමත් මට ඇවිදින්න
පුළුවන්. මම තාම හයිය ගෑණියෙක් නනියේ. එතකොට මොකද? ඒ රූපය ලෝභයෙන් දිට්ඨියෙන් අරමුණු කරා. අරමුණු කරගත්ත රූප උපාදානස් ස්කන්ධේ රූප උපාදානස් ස්කන්ධ. එහෙනම් ජීවිතය කියලා කියන්නේ පින්නතුණි මොකක්ද? ස්කන්ධ පංචකයක්. මොන පංචකයක්ද? ස්කන්ධ පංචකයක්. එහෙනම් මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම ත්‍රිලක්ෂණයට කියන ජරාවටපත් වෙන්නේ මොකද්ද? ස්කන්ධ පංචකයක්. මොකද්ද? රූප උපාදානස් ස්කන්ධය. වේදනා උපාදානස්, සංඥා උපාදානස්, සංස්කාර උපාදානස්, විඥාන උපාදානස්. දැන් දුකයි කියලා කියවේ ඔක්කොම මෙන්න මේ පහ එකතුවට තමයි. දැන් අපි බලමු රූප උපාදාන ස්කන්ධය කියලා කියන්නේ මොකද්ද? පඨවි, ආපෝ, තේජෝ, වායෝ වගේම ආදී රූප. ආදී කියන්නේ ඉතුරු රූප 24. උපාදාය රූප 24. ආදී රූප වලින් හටගත්ත දේ. ඊට පස්සේ මෙන්න මේ රූපය අපේ ආධ්‍යාත්මිකවත් තියෙනවා බාහිරවත් තියෙනවා. ආධ්‍යාත්මිකයි කියන්නේ මොකද්ද? අපේ බොඩි එකේ තියෙන බොඩි එකෙන් පිටතක් තියෙනවා. මොකද බොඩි එකේ තියෙන පටවි ධාතුවෙන් පස් වලට අයිති දේම පටවි ධාතුවෙන් පස්. මොකද කෙස් වල පටවි ධාතුව අධිකයි. ලොම් වල පටවි ධාතුව අධිකයි. නියපොතු වල පටවි ධාතුව අධිකයි. ඊළඟට දත් වල පටවි ධාතුව අධිකයි. සමේ පටවි ධාතුව අධිකයි. වකුගඩුවේ පටවි ධාතුව අධිකයි. අසූචි වල පටවි ධාතුව අධිකයි. ඔය ආදි වශයෙන් අපේ ඇඟේ පස් තියෙනවද නැද්ද? තියෙනවා. බාහිරව පස් තියෙනවද නැද්ද? මේ ගේ කියන්නේ පස් ගොඩක්. මේ පොළව කියන්නේ පස් ගොඩක්. එතකොට කඳු කියන්නේ පස් ගොඩක්. වාහන කියන්නේ පස් ගොඩ. පටවි ධාතු අධික දේවල්. ආධ්‍යාත්මිකව තියෙන පටවි ධාතු වැඩිද? බාහිර තියෙන පටවි ධාතු වැඩිද? බාහිර තියෙන පටවි ධාතු. ආධ්‍යාත්මික තියෙන පටවි ධාතු වැඩිද? බාහිර තියෙන වැඩිද? බාහිර තියෙනේ වැඩි. බාහිර තියෙන පටවි ස්කන්ධයත් එක්ක ආධ්‍යාත්මික ස්කන්ධය ගණන් ගන්න පුළුවන් ගියොත් එහෙනම් චුට්ටයි ඇඟේ පස් තියෙන්නේ. මොනවද තියෙන්නේ? ඇඟේ පස් තියෙන්නේ ඩිංගිත්තයි. ඩිංගම ඩිංග. එතකොට පිළිතුරු මේ බාහිරව තියෙන මහ පොළව ඔහොම තියෙනකොට ආපෝ ධාතුව කිපෙන. මොන ධාතුවද කිපෙන්නේ? ආපෝ ධාතුව කිපෙන. ආපෝ ධාතුව කියන්නේ ජලයේ අධික රූප පිණ්ඩ. කිපුණට පස්සේ පින්නතුනි සුනාමි එනවා, ගම් වතුර එනවා, වැව් පිටාර ගලනවද නැද්ද? එහෙනම් බාහිර පටවි ධාතු විනාශ වෙලා යනවා. අර හෝටල් කඩාගෙන යනවනේ. අර බැමි කඩාගෙන යනවා, පාලම් කඩාගෙන යනවා. එහෙනම් බාහිර පටවි ධාතු විනාශ කරාද නැද්ද? විනාශ කරා. එහෙනම් පින්නතුනි ඔච්චර විශාල බාහිර පටවි ධාතුරත් බලපෑම් කරලා විනාශ කරන්න පුළුවන් නම් ඇඟේ තියෙන පස්පොඩ්ඩට මොනව කරන්න බැරි. මොනව කරන්න බැරි. ඊළඟ පින්න ඇඟේ තියෙන තව මොනවද? ආපෝ ධාතුවට අයත් දේවල් තියෙනවා. බොඩි එකේ මොනවද තියෙන්නේ? පිත, සෙම, සරව, ලේ, දහඩිය, කඳුළු, මුත්‍රා දැන් මගේ මේ යන හොට්ටු ඊළඟට සෙම කියලා ඔක්කොම තියෙනවා. මේකේ තියෙන පිත ඒ ඔක්කොම තියෙනවා. බාහිරවත් ආපෝ ධාතු අධික ඒවා තියෙන මොනවද? ගම් වතුර, මුහුදු වතුර, වැව් වතුර ඔවා තියෙනවද නැද්ද? තියෙනවා. ඔබ බාහිර ආපෝ ධාතු වැඩිද? අභ්‍යන්තර ආපෝ ධාතු වැඩිද? බාහිර ආපෝ ධාතු වැඩි. බාහිර ආපෝ ධාතු වැඩි. මේ මෙච්චර විශාල තියෙන ජලය තියෙනවනේ. සමහර වෙලාවට අනුරාධපුරේ වැව් හිඳිලා මෙහින් වතුර යවන්න වෙනවා. එච්චර විශාල ජලස්කන්ධයකුත් විනාශ වෙලා ගියා නම් අපේ ඇඟේ තියෙන වතුර ටික විනාශ වෙන්න බැරිද? පුළුවන්. ඊළඟ දේ තමයි මේ තියෙන විශාල සාගරයක් ඉරහතක් පායනකොට තල් ගහස් 7ක උසට විතර ජලය හින්දෙනවා. ඔය හින්දලා යනවා. ඔය පිමිංගල පිමිරි තිංගල නාග ගාන්ධර අසුරින් මහ විශාල සත්ත්ව කොට්ටාසින් ඔය මහා සාගරේ හින්දලා යනවා. අන්තිමට ගිහිල්ලා 7 වෙනි ඉර පායනකොට මේ ගිනි කවලක් බවට පත් වෙනවා. ඇඟිලි පුරුකත් එවන්න මේ සාගරේ වතුර නැහැ. ඒ තරම් විශාල ජලස්කන්ධයකටත් පින්නතුනේ ඔය ස්වභාවය අත් උනා නම් මේ ඇඟේ තියෙන වතුර පොඩ්ඩට මොනව වෙන්න බැරිද? ඊළඟට මේ ඇඟේ තියෙනවා පින්නතුනේ තව තේජෝ ධාතු අධික ස්වභාවයක් තියෙන මොනවද? ආහාර පැසවන උෂ්ණත්වය ඊට පස්සේ මොනවද? ඇඟේ තියෙන උණුසුම ඒවා තේජෝ ධාතු අධික ස්වභාවයක්. බාහිරක් තියෙනවද ඕක? තියෙනවා. හිරුව කියන්නේ තේජෝ ධාතු අධික පිණ්ඩයක්. ඒක ලිපේ ගින්දර, දර ගින්දර, ලැව් ගින්දර, ගෑස් ගින්දර, කඩවල් වල ගින්දර, වාහන වල ගින්දර ඔක්කොම මොනවද? තේජෝ ධාතු අධිකයි. බාහිර තේජෝ ධාතුවට වැඩි අභ්‍යන්තර තේජෝ ධාතුවද වැඩි? බාහිර තේජෝ ධාතුව. එතකොට පින්නතුනේ ඒ ඔච්චර ගින්දර තියෙන ඔය තියෙන ඔච්චර ගින්දර තියෙනනේ සමහර වෙලාවට පහළ පත්තු කරගන්න ගින්දර ටිකක් හොයාගන්න නැද්ද? ඉතින් අච්චර විශාල බාහිර ගින්දරත් වෙනස් වෙලා ගියා නම් ඇඟේ තියෙන ගින්නට මොනව වෙන්න බැරි. ඇඟේ තියෙන ගින්න. ඊළාට පින්නෝ මේ ශරීරයේ තියෙන මොකද? වායෝ ධාතුව අධික පින්න. මොනවද? හුස්ම ගන්න වාතය, පිටිපස්සෙන් පිට වෙන වාතය, අතපය හා මෙහා කරන වාතය නේ? ඒ ආකාර වාත පින්න ටික වාත චුට්ට හුලම් පොඩ්ඩක් තියෙනවා. මේ උඩ දාන්නේ එන්නේ හුලම් පොඩ්ඩක් තියෙනවා. බාහිරත් උලඟ තියෙනවා. මේ වහ පෘථිවිය වටේට හුලඟ තියෙනවා.
ඊළඟ මහා සමහර හුළඟ ට්‍රෝනේඩෝ බවට පත් වෙනවා. ගස් කොළන් ගෙවල් දොරවල් ඉගිල්ල යන හුළඟේ. සමහර වෙලාවට පින්නතුනි කුප්පි ලාම්පුව නිවාගෙන කටේ හුළං ටිකක් අවන් වලින් හුළං යන වටාපතුල. බාහිර හුළඟත් මෙහෙම වෙනස් වෙලා ගියා නම් මේ ඇඟේ තියෙන හුළං පොඩ වෙනස් වෙන්න බැරිද? ඒක පුළුවන්. එහෙනම් පින්නතුනි මේ රූප උපාදාන ස්කන්ධය කියලා කියන්නේ මොකද්ද? පස් චුට්ටක් ඊළඟට වතුර ඩිංගක් හුළං ඩිංගක් හා ගින්දර පොඩ්ඩක් පමණයි. එහෙනම් අපිට පේන්නේම එහෙම ඒක ඇත්ත හාමුදුරේ බාහිර නම් හුළඟ ගින්න තමයි මේක නම් හුළඟ ගින්න කියලා කියන්න එපා. මේක නම් මගේ ශරීරය. මේ ශ්‍රියාණියක්යි බොඩි එක මේ මගේ බොඩි එක. දැන් එතකොට ඒව ඇත්ත බාහිර ඇත්ත නම් මගේ එක මේ පස් පොඩ්ඩක් නෙවෙයි. මේ මොකද්ද මේ කියන්නේ? මේ දැන් මොකද්ද උනේ? එකා යකා වුණා. මොකද්ද උනේ? එකා යකා වුණා. එකා යකා වෙනවා කියන්නේ අපි වගේ දරුවෝ හැදුවා අපේ අම්මා කියන්නේ ඔබ යකෙක් කියලා. ඒකට නෙවෙයි අම්මා යකෙක් කියන්නේ මොකද්ද? මෙන්න මේකට ඇනියම යකෙක් කියන්නේ මොකද්ද? එකක් පේනවා. මොකද්ද පේන්නේ? එක ශරීරයක් පේනවා. ඌ යකා වෙලා තියෙන්නේ. නිට්ටයයි සුඛයි ආත්මයි සංඥාව ගෙනත් දෙන්න. මොනක සංඥාවද ගේන්නේ? නිට්ටයයි සුඛයි ආත්මයි. ඇත්තටම තිබුණේ මොනවද? පස් පොඩ්ඩයි, වතුර පොඩ්ඩයි, හුළම් පොඩ්ඩයි. මේ පොඩ්ඩයි අර ප්‍රසාද රූප ටිකත් එහෙම මෙහෙම උදව්වක් දීලා තියෙනවා. ඒ ඔන්නෝම තියෙන මේ ශරීරයේ ඇත්ත කතාව ඒකයි. it is universal truth. නමුත් අපිට පේන්නේ මොකද්ද? එකෙක් පේන්නේ. මොකෙන්ද පේන්නේ? එකම හාමුදුරු නම වඩිනවා අපේ හාමුදුරු, ඔබේ හාමුදුරු, මගේ හාමුදුරු. හාමුදුරුවෝ එහෙම පේනවා. ඊට පස්සේ මට පේනවා මගේ ඉගෙන ගන්න අය, ඔබේ ඉගෙන ගන්න අය, අපේ ඉගෙන ගන්න අය. ඒ මොකද්ද මේ පේන්නේ? ධර්මතාව මේ පස් ටිකට ඇලිලා ගිහිල්ලා. මොකද්ද වෙලා තියෙන්නේ? පස් ටිකට ලෝභයෙන් අරමුණු කළා. දිත්තේන් කාරණේ වරද්දලා තේරුම් මොකද්ද වරද්දන්නේ? අන්න එක අනිත්‍යයි, ඒක සුඛයි, ඒක මට ඕන විදිහට පවත්වන්න. ඒක මගේ බොඩි එකත් එහෙමයි, මගේ දරුවගේ බොඩි එකත් එහෙමයි, මගේ මහත්තයාගේ බොඩි එකත් එහෙමයි. අපේ හාමුදුරුවෝ මං අත්හැරලා තියෙනවා. අපේ හාමුදුරුවෝ අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි අනිත් ඔක්කොම නිට්ටයයි සුඛයි ආත්මයි. එහෙමත් පමණක් අය කියනවා. එතකොට පිටුතුනි මොකද්ද මේ වෙලා තියෙන්නේ? දැන් මේ එකම විදියට එකම අරමුණක් දැකලා පස් ටිකයි වතුර ටිකයි ජලය ටිකයි හුළඟ විදියට බලා ගන්න බැරුව මේ ශරීරය මොකද්ද වෙලාද? එකක් වශයෙන් ගන්න. මොකෙක් වශයෙන්ද ගන්නෙ? එකෙක් වශයෙන්. එකෙක් වශයෙන් ගත්තට පස්සේ මොකද උනේ? වෙනස් වෙන්නේ නැහැ කියලා හිතෙන්න ගත්තා. මොකද්ද උනේ? අන්න එකා යකා වුණා. ඊළඟට මොකද්ද උනේ? ජරාවටපත් වෙන්නේ නැහැ කියලා හිතෙන්න ගත්තා. මොකද්ද උනේ? ජරාවටපත්. ඊළඟට මොකද උනේ? දුකටපත් වෙන්නේ නැහැ. ඊළඟට මොකද්ද? ඒ යකා මට ඕන විදියට හැන්ඩල් කරන්න පුළුවන්. සමහරට මාවත් හැන්ඩල් කරන්න එපා. ලේසි දෙයක්. යකෝ මට මාවත් හැන්ඩල් කරගන්න බැරි කොට අනිත් අය කොහොම හැන්ඩල් කරන්නද? ඉතින් ඒක නිසා තමයි මෙන්න මේක තමයි විශ්ව සත්‍යතාවය. දැන් සාරිපුත්ත මහ රහතන් සෝකයි කිව්වේ නේ. ඊට පස්සේ දැන් ඔන්න ඔය පස් පොඩ්ඩට හරි වතුර පොඩ්ඩට හරි ජලය පොඩ්ඩට හරි හුලම් පොඩ්ඩට හරි කවුරු හරි ගැහුවොත් හරි කවුරු හරි බැන්නොත් හරි කවුරු හරි එරෙව්වොත් හරි කවුරු හරි රැව්වොත් හරි මොකද වෙන්නේ? ඒක මට අත්තරින්න බෑ. හාමුදුරුවෝ කිව්වට ඒක අත්තරින්න පුළුවන් කමක් නෑ. හාමුදුරුවන්ට අත්තර ගන්න ලේසි වෙන්නේ නෑ. ඒවල පින්නතුනි ඔහොම දෙයක් තියෙනවනේ. ඇත්තටම ඇයි අපිට එහෙම වුනේ? ඇත්තටම ඇයි අපිට එහෙම වුනේ? පින්නතුනි හිටියේ පඹේක් දැක්කේ මිනිහෙක්. හිටියේ පඹේක් දැක්කේ මිනිහෙක්. කුරුල්ලා දකින්නේ කවුද? මිනිහෙක්. ඉන්නේ පඹේ. පින්නතුනි ඕකයි ඇත්ත. අපි දකින්න එකම ගයක්. එකම ගයක් නෑ තියෙන්නේ ධාතු ගොඩක්. මොනවද තියෙන්නේ? ඒකෙත් පේන්නේ මේ වෙලාවට එක තියෙන ආවුස තියෙන වර්ණ රූප ටිකක්. ඊතර ඒකත් එතන ජරාවට හිත වීතිය ගලනකොට ජරාවටපත් වෙලා විනාශ වෙලත් ඉවරයි. ඒකනේ මේ අරමුණ කියා දුන්නේ ඒක. දැන් අපිට මේ ගයක් පේනවනේ හැමදාම. එක ගයක් පේනවා. හැබැයි මේ ගේ පේන්නේ මොකද්ද? විවිධ ආවුස තියෙන එක පින්ඩයක් විතර එක වෙලාවක වදින්නේ. හැබැයි දකින්නේ මොකද්ද? එකම ගයක්. එකම ගයක් තියෙනවනම් මට නිත්‍ය වූ වාසස්ථානයක් තියෙනවා. සුඛ වූ එතන සුඛයි. එතන මට ඕන විදිහට මගේ ගෙදර තියෙන්න එනේ නායට ඕන විදිහට. යන්නට ඕන විදිහට. ගෙදර ඉන්න කට්ටියට ඕන විදිහට මට ඕන විදිහට මේකේ තියෙන්න ඕන. හරි පස් ගොඩ හරිනේ. පස් ගොඩට හරි වැඩි. ඒක පිළිබඳ ඔන්න ඔය ආකාර ඔය සංඥාවට ඉන්නවා කියලා කියන්නේ අපි සක්කාය දෘෂ්ටිය තුළ කැරගෙනවා කියන එක. මොකක්ද තුළ කැරගෙන්නේ? සක්කාය දෘෂ්ටිය තුළ කැරගෙනවා. සක්කාය දෘෂ්ටිය තුළ කැරගීමෙන් අනිත් පැත්තට පනින්න නම් ලෝකෙන් එතර වෙන්න නම් කොයි විදිහට හිතන්න ඕන? පස් විදිහට දකින්න ඕන. මොකක් විදිහට දකින්න ඕනද? පස් විදිහට දකින්න ඕන. ජලය විදිහට දකින්න ඕන. හුළඟ විදිහට දකින්න ඕන. ඊළඟට මොකද්ද? ගින්දර
ගින්දර විදියට දැක්කොත් වැඩේ ඕකේ. එහෙම නොදකිනා තාක්කල් එහෙම දකින්න මහන්සි වෙන්නේ නැති තාක්කල් අපිට හිතෙන්නේම නිට්ටයයි සුඛයි ආත්මයි කියන සක්කාය දිට්ඨිය ඝන සංඥාව. එහෙම පේන තාක්කල් මේ ලෝකේ කිසි දිනක නිදහස් වෙන්න පුළුවන් කමක් නැහැ. කිසි දිනක නිදහස් වෙන්න පුළුවන් කමක් නැහැ. තව බුදුරජාණන් වහන්සේගේ දෙපතුල ගාව ඉපදුනත් නිදහස් වෙන්න පුළුවන් කමක් නැහැ. මොකක්ද? එකෙක් දකින්නකම්. හැබැයි කඩල බිඳලා බෙදලා සත්‍ය දැක්කොත් එතන යාගේ නිදහස් වීමේ ගමන ආරම්භ වෙනවා. ඒකයි නිදහස් වීමේ අරගලය. දැන් මේ ලෝකේ අරගල තියෙනවා. ඒයි අරගල තිබුණනේ. නිදහස් වීමේ අරගලය කියන්නේ මොකද්ද? නිදහස් වීමේ අරගලය කියන්නේ පස් විදියට දකින්න එක. වතුර විදියට දකින්න එක. හුළඟ විදියට දකින්න එක. ඊළඟට ජලය විදියට දකින්න නිදහස් වීමේ අරගලයේ ආරම්භය. එහෙම නොදකිනා තාක්කල් ඔබට ඔබගේම වෙනස් වෙන්නේ නැති එකම ශරීරයක් පෙනේවි. හැබැයි වෙනස් වෙන්නේ නැතුණාට යා හැමතිස්සෙම පෙන්වන්නේ වෙනස් වෙනවයි කියලා. නමුත් ඔබට ඒක පේන්නේ නැහැ. ඔබගේ වෙනස් වෙන්නේ නැති මහත්යෙක් දරුවෙක් පෙනේවි. හැබැයි දරුවටවත් එයාගේ ශරීරය වෙනස් වෙන්න කරන්න නොකරගෙන ඉන්න බැරි කොට Tamanට කොහොමවත් ඒ දරුවගේ බොඩි එක විදියට තියාගන්න පුළුවන් කමක් නැහැ. ඉතින් ඒක තමයි සදාතනික සත්‍ය. It is universal. ඉතින් ලෞතුරා බුදුරජාණන් වහන්සේ මේ ධර්මයෙන් හඬගාමුළු විශ්වපතේටම දිව්‍ය ලෝකේ දේශනා කරේ ඕක තමයි. ඉතින් ඒක තේරුම් ගන්න එක තමයි Tamanගේ ඉතින් මේ ආකාරයට පින්නතු මේ ජීවිතේම කොහොම හිතා ඉන්නකොට ඕකට කියන යෝනිසෝ මනසිකාරය කියලා. මොන මනසිකාරේ? යෝනිසෝ මනසිකාරය. ඔහොම හිතා ඉන්නකොට යෝනිසෝ ඔහොම කර යනකොට පින්නතුනේ ඔබට පස් විදියට පේන්න ගන්නවා. වතුර විදියට පේන්න, හුළඟ විදියට පේන්න, ගින්දර විදියට. ඒක දැන් අපි ගිහිල්ලා අර තියෙන මේ ලැට් එකේ අසූචි පස් කොටට ඇලෙනවද? ආපොන්නේම කවදාවත් ඒක කරන්නේ අනේ හාමුදුරනේ ඒකටත් මම ඇලෙනවා. එහෙනම් ඉතින් ලෙඩ ડિප්‍රෙෂන්. ඒකටත් ඇලෙනවනේ. එතකොට පිළිවෙල ඒ වගේ මේක ශරීරයත් බාහිර පස් ටික නම් අරගෙන සෙල්ලම් ගෙවල් කොම්පිට්ටු හරිය හදන්න පුළුවන්. මේ ඇඟේ පස් ටික ගත්තොත් ඒකවත් කරන්න පුළුවන්. ඒකත් කරන්න බෑ. බාහිර ආපෝ ජලේ නම් බොන්න පුළුවන්. මේ ඇඟේ තියෙන පිත ටික අරන් බොන්න පුළුවන්ද? දෙන මේ කාලේ හොඳට මගේ පිත යනවා. බොන්න බෑ. ඉතින් ඒ වගේ තමයි මේ තරම් පිළිකුල්ලු අපිළිකුල්ලු මේ ශරීරයක් අපි මේ මොනවා මේ ලෝකේ දැන් ওই ටිකට නෙමෙයි රැක ගන්න අරගල කරන්නේ. ওই ටිකට නෙමෙයි විප්ලව ජාතිවාද කරන්නේ. ওই ටිකට නෙමෙයි මේ ලෝකේ මේ තියෙන ප්‍රශ්න ටික ඔක්කොම හටගෙන තියෙන ඕකට නේද? මොකද්ද? අනවබෝධය. ඔකට කියන්නේ මොකද්ද? අන්ධකාරය. ඔකට කිව්වේ ওই සත්‍ය නොපෙනෙනට කිව්වේ අවිද්‍යා අන්ධකාරය කියලා. මොන අන්ධකාරයද? අවිද්‍යා අන්ධකාරය. අවිද්‍යා අන්ධකාරය අතපත ගන්න මිනිස්සුන්ට පේන්නේ ඕකමයි. පේන්නේ මොකද්ද? එකෙක් තමයි. හැබැයි යකා වුණා කියලා දන්නේ ගෙදර ඉපදිච්ච කොල්ලට වයින්නවා අම්මා යකා කියලා. අම්මට යකා වුණේ මොකද්ද? තමන්ගේ බොඩි එකයි බාහිර බොඩිස් ටිකයි. ඒක කවදාක හරි යකා විවේදනය කරොත් පස් වලට වතුර වලට ජලය වලට වැඩේ ඕකේ. එදාට හරි. ඊළඟ දේ තමයි පින්නතුනේ මෙන්න මේක මම මේ පොතත් ගන්නකො මේක තියෙන තාත් සුළු දෙයක් පෙන්වන්නම්. ශීර්ෂාබාධ, හෘදයාබාධ, උදරාබාධී ආබාධ ඇත්තෝ ශරීර වැසිපිනි සුලං ආදීන ඔරොත්තු නොදෙන බැවි ඔවුන්ට රිසිසේ හැසිරීමට, රිසිසේ කැම බීමට, ගමන් යාමට, වැඩ කිරීමට ඉඩක් නැත. මොකද්ද? ශීර්ෂාබාධ කියන්නේ මොකද්ද? ඔළුවේ. හෘදයාබාධ කියන්නේ හાર્ට් එකේ. උදරාබාධ කියන්නේ බඩේ. ඔන්න ඔය වගේ තියෙන එකක් කට්ටියක් ට්‍රිප් එකක් ගිහිල්ලා හරියන්නේ. උන් තියලා යන්න ඕන. මොකද තියලා ගියොත් හැමදාම ලෙඩ වාට්. දැන් මෙතෙන්ට ඉන්න ඔය වගේ අය නේද? යන්න අමාරු ට්‍රිප්. එක යන්න අමාරු. ඊළඟට මොකද වෙන්නේ? අපිටත් ඉතින් එහෙම ආබාධ තියෙනවා. ඊළඟ ශරීරයේ වැසි පිනි සුලං ආදී ඔරොත්තු නොදෙව වුන් රිසිසේ හැසිරීමට, රිසිසේ කැමට බීමට, ගමන් යාමට, වැඩ කිරීමට ඉඩක් නැත්. ඇයි එහෙම ඉඩක් දුන්නේ නැත්තේ? අර ආබාධ නිසා. ආබාධ උස්සන්න වී යත්තේ නම් ඔහුට හිඳ ගැනීම, නැගිටීම, යාමේව මේවා ගැන කල නොහැකිය. ආබාධය උස්සන්න නම් යන්න එන්න බොන්න කන්න වෙන්න හිතුවට මමත් කුමාරි කියලා කුමාරියෙක් වෙන්න බෑ. හිතුවට මාත් කොල්ලෙක් වෙන්න තාම මම ගමේ කොල්ලෙක් නෙවෙයි. දැන් මම ගමේ 100 කෙනෙක්. මමත් ගමේ කොල්ලෙක් නෙවෙයි. දැන් මම ගමේ 100 කෙනෙක් වෙලා. මේ වගේ තියෙනවා. ශීර්ෂාබාධ ආදී විශේෂ ආබාධයක් නැතද? රූපස්කන්ධය සංඛ්‍යාත මේ කය දුබල බැවින් රෝගියෙකුගේ ශරීරයෙන් දැන් අර වගේ ආබාධ තියෙනකටත් අර විදිහට යැපෙන්න බෑ. ඒක ආබාධ වල ස්වභාවය තමයි මොකද? හරියට කරගන්න දෙයක් කරගන්න දෙන්නේ ආබාධයක් ආවම. ශීර්ෂාබාධි විශේෂ ආබාධයක් නැතද? දැන් රූපයට ශීර්ෂාබාධි කියලා ඔළුව කැක්කුමක් මේ රූපේට නැද්ද? ඔළුව කැක්කුමක් නැද්ද මොකද වෙන්නේ? ඔන්න බලන්න මේකට තියෙන ආබාධ ටික. ඔන්න බලන්න. මේ රූපයට තියෙන ආබාධ ටික. මොනවද? රූපයක් නැද්ද?
මේ කය දුබල වෙයි රෝගියෙකුගේ ශරීරයේ මේ වැසි සුළං ආදියට ඔරොත්තුන දෙන්නේ. මොකද්ද මේ ශරීරය? මේක තෙමුණොත් මොකද වෙන්නේ මේක? ඉවර ලෙඩ වෙන්නේ. දැන් මට වෙච්ච දේ මම තෙමුණ හයිවේ එකේ ඇක්සිඩන්ට් එකේදී දැන් ලෙඩ වෙලා තියෙන්නේ. ඊළඟට මොකද්ද වෙලා තියෙන්නේ? උස්නේ හරියට හයියෙන් පෑවුවොත් මේක මොකද වෙන්නේ? හයියෙන් පෑවුවොත් මොකද වෙන්නේ? ඒත් ඉතින් කලාන්තේ කියන්නේ. අද කලාන්තේ ආමුදුරනේ මට DVD එක එවන්න. චාමින්දයි සැදී පැහැදී ඉන්නේ යවන්න. කලාන්ත. ඊළඟට මොකද වෙන්නේ? කලාන්තේ වගේ ඉසිදුරන් වල ඊළඟට මොකද්ද? සෑම ආහාරයකට ඔරොත්තුන ආමුදුරනේ ඕනම් මට කන අයිස්ක්‍රීම් නම් ආසයි බයයි. මොකද්ද? සෑම අයිස්ක්‍රීම් කන්න බෑ. ඊළඟට මොකද? හාමුදුර අපි නම් දැන් ඉතින් ඇවිල්ලා මෙඩිසින් කෑම ගන්නෙ. පලාකොළ මේ ඇවිල්ලා කරවිල, තුඹ කරවිල, ගැට පිච්ච ඔක්කොම තියෙනවා ගියාම. දැන් මම බලංගොඩ ගියාම ඕක තමයි තියෙන්නේ. ඒ මොකද? හැම කෑමම ෂුවර් නෑ ශරීරෙටයි. බලන්න කෑමෙන් පරිස්සම් වෙන්න ඕනේ. මොකද පරිස්සම් වෙන්න ඕනේ? අප්‍රත්‍ය කෑමක් ලැබුණොත් වැඩේ ඉවරයි. ඔන්න බලන්න ආබාධයක් වෙච්ච හැටි මේ ශරීරය. දැන් අර ශීර්ෂාබාධ, හෘදයාබාධ තියෙන හැටි අනේ නේන තැන් වල යන්න බෑ. දැන් මෙයාට මොකද වෙන්නේ? හොඳ කෑම කවන්න ඕන. එක අම්මා කෙනෙක් මට කිව්වා එයාගේ මහත්තයා මෙහෙමයි. එයාගේ මහත්තයා මේ HP කෙනෙක්. එතකොට මොකද්ද? HP ගුණතිලක නෙමෙයි. HP කෙනෙක්. දැන් මේ අම්මා මෙයා හරි සැරයිලු. සැර නිසා දැන් මේ මොකද වෙන්නේ? එක දවසක් ආවලු ගෙදරට මෙයා එනකොට ගේට්ටුව ගාලා වාහනයක් නතර කරලා තියලා. HP බැස්සලු දඩාස් ගාලා අර මිනිස්සුන්ට ගහගෙන ගියා. අනේ කාලේ වන්නේ මාසාර අම්මා ඇවිල්ලා බේර ගන්න තල්ලු කරලා දැම්මලු කණ්ඩියෙන් එහා පැත්තේ. අන්න ඉතින් හරි. දැන් ඉතින් ওই වගේ දැන් HP දැන් කවුද? දැන් HP ඇවිල්ලා කියන්නේ එයා හිතන්නේ මේ ලෝකෙම එයාට පාලනය කරන්න පුළුවන් කෙනෙක් කියලා. යා අපිට වගේ ගැහුවේ නැති එක හොඳයි. ගැහුවා මොකද මේ පස් ගොඩක් කියලා මම හිත හදා ගන්න. ඒක මොකක්වත් කරන්නේ. ඊළඟට මොකද වෙන්නේ? දැන් අර අම්මත් එක්ක මේ දවසක් මේ චාරිකාව එක්කගෙන ගිහලා. දැන් ඉතින් බෝනික් එකක් යනවා වගේ තමයි හිතන එක කරන්න බලන්න පුළුවන් කමක් නැහැ. ඊළඟට මෙයා මගින් නතර කරලා ගියාලු වාහනේ. යනකොට කිව්වලු යම්මකෝ අනේ මටත් බඩගිනි මොනවා හරි ගෙනත් දෙන්න. අනේ ඔයාට ඕනෑ කරන් කන්න කිව්වලු. ඉතින් අර වඩේ කඩයක් තිබුණලු ගිහිල්ලා වඩේ එකක් කාලා. ඉතින් මොකෝ වෙලා තියන්නේ? එනකම බාත්රූම් තමයි. එතකොට මොකද? අර අප්‍රත්‍ය ආහාරයක් ශරීරයට වැටුණොත් මොකද වෙන්නේ? වැඩේ අනාත. ඔක කිව්වට හරි මම දැන් යන ගමන් වඩේ වළඳන එක නතර කරනවා. ඉතින් ඔන්න ඔය ආකාරයෙන් මේ ශරීරයේ තියෙනවා. ශරීරය ආත්මය කර මොකද සෑම වැඩකටම රොත්තු නොදේ. ශරීරය ආත්මය කරගෙන සිටින්න උන්ට එය පවත්වා ගත හැකි වන්නේ පරිස්සම් කර හැකිය. දැන් ඔන්න ඔය ආකාරයෙන් ආහාරයෙන්, වැස්සෙන්, පින්නෙන්, විස කටු වලින්, විස මදුරුවන්ගෙන් ආරක්ෂා කරගත්තොත් මේක තියාගන්න පුළුවන්. වැඩේ අවුල් වුණොත් අවුල්. පුළුවන්. ශරීරය පරිස්සම් කිරීමේ කරදරේ ආත්මය කරගෙන ඉන්නොන්ට සෑම කල්ලිම ඇත්තේ. අන්න ඊළඟදී මගේ ලස්සන ශරීරය මගේ ශරීරය කියන කෙනාට යාට හැමතිස්සෙම මොකද්ද වෙන්නේ? බොඩි එක පරිස්සම් කිරීමේ ආබාධය තියෙන. මොන ආබාධයද? බොඩි පරිස්සම් ආබාධය තියෙන. ඒක තියෙන. බොඩි පරිස්සම් කිරීමේ ආබාධයක් තියෙන. ඒක න ආබාධයක් නේ. ආබාධයක් තියෙන. පවතින්නේ. එබැවින් රූපස්කන්ධය ආබාධයක්. එහෙනම් රූපස්කන්ධය කියන්නේ ආබාධ යක්. අන්න බලන්න කොහොමද ආබාධයක් ලෙස රූපස්කන්ධය ගැලපුවේ කියලා. මේ රූපස්කන්ධය අනුන් විසින් නැගිටවන ගමන් කරන කවන පොන රෝගියෙකුගේ ශරීරයක් මේ අති දුබලයි. ඊළඟට මොකද්ද? මෙයා අති දුබලයි. අපි දන්නවා චුතිසිත මේකෙන් පහළ වුණාම මෙයාට යන්න බෑ, කන්න බෑ, නාන්න බෑ, සෙන් ගහන්න බෑ, බ්ලැක් කෙනා ගන්න බෑ, මුකුත් කරන්න මෙයාට පුළුවන් කමක්. එහෙනම් මේ සිත තමයි මේ රඟමඩලේ චේතනාවත් එක මෙයා නැටෙව්වේ රෝගඩේ. එතකොට පින්නතුනේ එයාට යන්න කන්න බොන්න කවන්න පොවන්නේ මොකද වෙන්නේ? ආබාධයන් නිසා. කැව්වේ නැතුනොත් ලෙඩ වෙනවා. කැව්වේ නැතුනොත් මැරෙන්නම වැටෙනවා. බෙහෙත් දුන්න නැතුනොත් මැරෙන්නම වැටෙනවා. හරියට වැඩිපුර රසනේ දුන්නොත් ඉවරයි. වැඩිපුර සීතල දුන්නොත් ඉවරයි. වැඩිපුර අප්‍රත්‍ය කෑමක් දුන්නොත් ඉවරයි. එහෙනම් මේක ආබාධයක් නෙවෙයිද? නියතම ආබාධයක් නිරූපය කියන්නේ. හැබැයි පින්නතුනේ මෝහය අධික පුද්ගලයන්ට ඕක පේන්නේ නැහැ. මේක කියන්නේ. හාමුදුරනේ මේ මම නම් හිතාගෙන ඉන්නේ මේ දරුවොත් කසාද බැඳලා ඔක්කොම කළා තමයි මේ මගට යන්නේ. එතෙක් කියන්නේ හාමුදුරනේ එතරික් මට රූපේ ආබාධයක් කියලා පෙන්වන්න එපා. මොකද පේනවා රූපය නිට්ටයයි සුඛයි ආත්මයි කියලා බලන්න මට බඳිනකන් ඉඩ දෙන්න හාමුදුරනේ. ඉඩ ලැබේවා. ඒක දැන් එහෙම කියනවනේ. හාමුදුරනේ මේ පොයට මට සිල් ගන්න බෑ හොඳේ. ඇයි? අනුරාධපුරේ යන්න තියෙනවා. ඇයි? මේ පොයට හාමුදුරනේ මට රූපේ ආබාධයක් කියලා පෙන්වන්න එපා. මොකද කියන්නේ? මේ කාලේ මට මේ රූපේ නිට්ටයයි සුඛයි ආත්මයි කියලා හිතන්න දෙන්නකෝ. බලන්න කොච්චර අහිංසක ඉල්ලීමක්ද කියලා. ඒ හැමතිස්සෙම ආබාධයක් වෙච්ච රූපය ගැන එයා අවසර ඉල්ලනවා අපෙන් ඉල්ලන්න මොකද්ද? එහෙනම් ඊපස්සේ සමහර හාමුදුරුවෝ කියනවා අපි අනේ අපේ හාමුදුරුවනේ මේ අපිට ඔය යන්නේන ගමන් 100න් ඉන්න අමාරුයි. මේ භාවනා මධ්‍යස්ථානයකට ඉතින් අපි බලාව ඩිග්‍රිය කරලා ඉවර වෙලා යන්න තමයි බලාපොරොත්තුව. එතෙක් අපේ හාමුදුරුවනේ මේ රූපේ ආබාධයක් කියලා පෙන්වන්න ඒවා කියන්න
එපා. නිත්‍යයි සුඛයි ආත්මයි කියලා කියාපල්ලා. ඉතින් ඇත්ත එහෙම දෙයක් නේද මේ මිනිස්සුන්ට තියෙන්නේ. දැන් මේ ධර්මයේ මේ උගන්වනව එන්නේ කියලා මේ පින්නු තව අයට කියලා එනවද? ඒක කොහෙන්නේ? එතෙක් මට මෙහෙම හිතාගෙන ඉන්න දෙන්න. හැබැයි ඇත්තම රූපේ ස්වභාවය මොකක්ද? ආබාධයක් මේක. මොකද්ද? ආබාධයක්. ආබාධයක් උනේ කොහොමද? කවන්න ඕන, පොවන්න ඕන, නැගිටවන්න ඕන, නිදි කරවන්න ඕන, වාඩි වෙන්න ඕන, බෙහෙත් දෙන්න ඕන, අප්‍රත්‍ය කෑම දෙන්න බෑ. අප්‍රත්‍ය බල්ලෝ පූස නයින්ට කවන්න බෑ. එතනින් ගියා මදුරුවෙක් දෂ්ට කරොත් ඉතින් ඔක්කොම නෙට් දාලා රැක ගන්න ඕන. මේක ආබාධයක් නෙවෙයිද? රියල් ආබාධයක් මේක. සත්‍ය වශයෙන්ම ආබාධයක්. මේ රූප එහෙමද? රූපස්කන්ධය අනුන් විසින් නැගිටවන ගමන් කරන කවන පොවන රෝගියෙකුගේ ශරීරයෙන් අති දුබලයි. දැන් රෝගී වුණාම පුද්ගලයා රෝගයක් ඇතිවෙනවා මොකද කරන්න ඕන? කවන්න ඕන. අනේ ඩාලින් කන්න. අනේ කන්න. අනේ පණ කන්න කියලා කවන්න ඕන දැන් ඊට පස්සේ. ඊළඟට මොකද? පොවන්න ඕන. ඊට පස්සේ මොකද වෙන්නේ? බෙහෙත් පාමසියෙන් ගෙනල්ලා දෙන්න ඕන. ඊට පස්සේ මොකද වෙන්නේ? ડોක්ටර් ඇවිල්ලා ආදරෙන් කතා කරන්න ඕන. හයියෙන් කතා කරොත් අවුල්. කොහොමද ඔයාට හරියද? ලෙඩේ භාගයට හොඳයි. එතකොට මොකද වෙන්නේ? දැන් අන්න ඒ ආකාරය දෙයක් තියෙනවා. මම රෝගියට ඒ ආකාරය දෙන්න මේක නිකන් රෝගයක් නෙවෙයිද? රෝගයක්. මට වෙලාවට කන්න ඕනනේ. වෙලාවට දෙන්න ඕන. වෙලාවට බෙහෙත් දෙන්න ඕන. කොච්චර රෝගයක්ද කියලා බලන්න මේ ශරීරය. මෝහය නිසා පේන්නේ නැහැ. ඒ නැගී ගිය හැකි යා හැකි ශක්තියක් නැත. එයාට තනියෙන් යන්න ඉන්න පුළුවන් බෑ ආහාර නැත්තම්. ශරීරයේ ක්‍රියා කරන්නේ ආහාරයේ බලෙන්. ශරීරයේ ක්‍රියා කරන්නේ කුමක් බලෙන්ද? ආහාරයේ බලෙන්. ආහාර නොලදොත් ශරීරයේ මහා රෝගී. ආහාර ලැබුණොත් ඉවරටම ඉවරයි. පණ ගැනීම සඳහා රූපස්කන්ධයට ආහාර සැපීමේ කරදරය සෑම කල්ලිම ඇත්තේ. වාහනේ පණ ගන්න බලන්න පුළුවන් ද පෙට්‍රල් නැතුව? ඒ කරදරය දෙයියන 157යි. ඡන්දේ හින්දා දැන් අඩු වෙයි කියලා හිතුණා. ඒකත් නෑ. ඔන්න වැඩි වුණාම 180ට නගිනවා. ගණන් ලියලා තියාගන්න. ඡන්දේ අනිවාර්යෙන් දිනයි කවුරු හරි දිනපු ගමන් මොන පැත්තෙන් වුණත් කවන්න 180ට නගිනවා. ඔය කරදරයන්නේ ඔක තෙල් ගහගෙන යන්නේ. හිතා ගන්න. දැන් පිළිවෙල මේ එක මාසයකට අපි වාහනේට ගහන ලක්ෂයකට වඩා තෙල්. ලක්ෂයකට වැඩි තෙල් ගහන මේ යන 6000ක් විතර යනවා. ඉතින් ඇක්සිඩන්ට් වෙන තියෙන සම්භාවනාව මොකද වෙන්නේ? වැඩි. ඉතින් පිළිවෙල දැන් මේ අඟහරුවා බ්‍රහස්පතින්දා. හයිවේ එකේ තුන් පාරක් ඇතුලේ රවුන්ඩ් 3ක් කරකුණා. තුන් පාරක්. ඉතින් මම පළවෙනි ෂොට් එක වදිනකොට හිතුවා වැඩේ ඕකේ. පළවෙනි කැරකිල්ලේදී මම හිතුවා වැඩේ ඕකේ කියලා මම හිත හදාගත්තා. බලලා යනකොට ඒ තරම් මවුලක් නෑ. කොන්ද පොඩ්ඩක් රිදෙනවා. බලන්න මේ කොන්ද රිදුනේ ඇයි? මේ ශරීර ආබාධයක් නිසා. මේක ආබාධයක් නේ. දැන් ඔක රිදෙන්නේ නැහැ. ඉතින් මොකලාවට හදිසි අර වීදුරු කටුවක් දෙයක් ඇතුල් වුණානේ. ඉතින් මේක ආබාධයක් නේ. මේක පිටු ගලක්ද නැහැනේ. ඒක ඇතුල් වෙන්න පුළුවන් ওই වගේ දේවල් නේ. ඉතින් ඒ ආකාරයට එහෙම ඒ ආකාරයට සිද්ධ වෙනවා. ඉතින් වෙලාවට තාම මේ සති කීයද තාව ගන්නන තියෙන 3යි. තා කීයද තියෙන්නේ 3ක් වෙනකන් ජීවත් වුණත් ඒත් ඕනේ නැහැ. හෙට ගියත් කමක් නැහැ. එච්චර බලාපොරොත්තු තියාගන්න පුළුවන් දෙයක් නෙවෙයි මේක. මේක ආබාධයක් වෙනතුන. ඒ නිසා දැන් ඉතින් මේ පින්නතුන ගොඩාක් දේවල් කියා දීලා තියෙන්නේ. ඉතින් අනිත් අයට මේ DVD වලින් බලා ගන්න කියලා මම දැනටම කියනවා. ෂුවර් නැහැ ඉතින් අපේ ගම. ඊළඟට ශාරීරික ක්‍රියාහාරය වල ආහාර නොලදව ශාරීරික මහා රෝගී පණ ගැනීම රූපස අත්ය. ඒ රූපස්කන්ධ නිසා ඇතිවන්නේ මහත් පීඩාවය. ඒ රූපස්කන්ධය නිසා අපිට ඇතිලා තියෙන ඉතාමත් ප්‍රෙෂර් එක. අපි හිතන්නේ අපේ මහත්ය ප්‍රෙෂර් එක, දුව ප්‍රෙෂර් එක, අපේ හාමුදුරු ප්‍රෙෂර් කරන. කවුද ප්‍රෙෂර් කරන්නේ? අපි නෙවෙයි. කවුද ප්‍රෙෂර් කරන්නේ? බොඩි එක ප්‍රෙෂර් එක දෙන්නේ. කැම දීපන්, වතුර දීපන්, කන්න දීපන්, බෙහෙත් දීපන්, නාවපන්, නිදිය කරපන්, නැගිට්ටවපන්. ආයි කවුද ප්‍රෙෂර් කරලා තියෙන්නේ? තමන්ගේ බොඩි එකමයි තමන්ට ප්‍රෙෂර් එක දීලා තියෙන්නේ. මම නම් ප්‍රෙෂර් එකක් දුන්නේ නෑ. අම්මා අඬන්නේ නෑනේ. එහෙම කටි අනිත් අය අඬන්නේ නෑ. ප්‍රෙෂර් එක මගෙන් නෙවෙයි ලැබිලා තියෙන. අඬන්න ඕන කවුරු වෙනුවෙන්ද? කය වෙනුවෙන් අඬනවනම්. මෙන්න ප්‍රෙෂර් කරලා තියෙන දේ අපිට. කය. ඊළඟට ආබාධ ඇත්තේ. නොයෙක් හේතු ආබාධ ඇති වෙතයි කියතොත් රූපස්කන්ධේ නැතොත් ආබාධයක් නැත. දැන් පින්නතුනේ දැන් මේ ආබාධ ඔක්කොම ශීර්ෂාබාධ, උදරාබාධ, හෘදාබාධ ඔක්කොම හටගත්තේ කොහෙද? ශරීරේ. දැන් මේක නැත්තම් ওই ආබාධය තියෙනවද? එහෙනම් පින්නතුනේ රූපයක් නැති තැන නේද ආබාධයක් නැත්තේ. එහෙනම් ඒ රූපයක් නැත්තේ කොහෙද? නිවනේ. නිවන නොදකිනා තාක්කල් නිර්වාණය සාක්ෂාත් කරන තාක්කල් මේ රූපේ නැමැති දුක අවබෝධ කරන තාක්කල්ම පින්නතුනි සත්වයාට ගැලවීමක් නම් සත්‍යයට ගැලවීම. අපි හිතාගෙන හිට අපේ මේ මහා ශරීරය උටුණු පළන්දලා හිස් පළන්දලා ආභරණ පළන්දලා මේක තියාගත්තට මෙහා දෙය ප්‍රෙෂර් එක සුළුබටු දෙයක්. ඇයි අනේ අපිට මේක පේන්නේ නැත්තේ? ඇයි අපිට මේක පේන්නේ නැත්තේ? අපිට ඌමනාවක් නෑ යාගෙන හොයා ගන්න. අපිට ඌමනාව තියෙන්නේ මොකද්ද? අල්ලපු ගෙදර ගැන, අල්ලපු ගම ගැන, අල්ලපු ගැන හොයන්නනේ. බාහිර හොයන්න ඌමනාවක් තියෙනවා. ඒ බාහිර આવොත් මගේ වගතුකාරක ඔක්කොම මේ චිට් එක ලියලා වගේ බෙහෙත් දෙන්න වගේ දෙයි. නමුත් රූපය ගැන આવොත්
අනේ ඉතින් හොඳයිනේ හාමුදුරනේ. තාමත් මම යන්නේ. තාමම තරුණ වෙලා වයසට ගිහිලා පේනුවට නෑ කියලා කට්ටිය කියනවා. එයා කියන්නේ කවුද කියන්නේ? ඊපස්සේ ළමා මහ නිවනින් සැනසෙන අප කරව සියලු කුසල් උපකාර වේවා කියලා සාදුකාරයක් පවරනවා. ඊළඟ දේ තමයි පින්නතුනේ මේ වින්නතොට කියන වැඩි කියලාත් මට හිතෙනවා. කැමති අය එන්න කැමති නොවැම්බර් 26 මේ පොල්ගහවෙල හාමුදුරු 189කට විතර දානයක් තියෙනවා. ඉතින් කැමති අය එන්න අකමැති නම් එහෙම ඉන්න අවශ්‍ය නැහැ. ගොඩක් පින්කම් වලට යනවනේ. එන්න පුළුවන් නොවැම්බර් 26. කවදයි? 26. ඉතින් ඒක පින්නතුනේ දැන් ගිය පාරත් මෙතෙන්ට ආපු අම්ම කෙනෙක් මුල් කරගෙන කොහොම හරි දුන්න මේ අවුරුද්දේ දෙන්න ඕන. මේ විශාල මුදලක් වියදම් වෙනවා. ඉතින් කැමති අය ඔය ડોක්ටර්ට කතා කරලා ඔක පළතුරු මේ එළවලු ටික නම් ඔක්කොම බාරගත්තා. ඔය බාරගෙන තියෙන්නේ. පළතුරුත් කීපයක් බාරගෙන තියෙන්නේ. තව භික්ෂු කූපන් ඒ වගේ වුණ කැමති කෙනෙක් ડોක්ටර්ත් එක්ක කතා කරලා උදව් කරන්න පුළුවන්. ඒ විශාල පිනක්. කැමති කෙනෙක්ට උදව් කරන්න පුළුවන්. කොහොමද නොවැම්බර් 26 ඒ සියතින්ම දන් දෙන්න ඕන නම් කැමති නම් දැන් සංඝ පිරිසක් විශාල සංඝ පිරිසක් සිල්වත් අය දකින්න යහපතක්නේ. දර්ශනය කියන සමනානංච දසනං ඒතම් මංගල මුත්තම. යානි ඒකාකාරට පින පොල් ගහවලට එන්න පුළුවන් ડોක්ටර් කෙනා හොත් කියයි. ඒක උපකාර කරන ලොකු පිනක් ඇත්තටම. මේ අවුරුද්දේ ඒක අමාරු ගොඩාක් පින්වතුන් හැම පින්කම් වලට දායක කරලා ලේසි නැහැ පින්කම් කරන එක මෙතන එන අයට. උන් කාට හරි පුළුවන් නම් ඉතා විශාල පිනක් ඒ සංඝයාට දානිය දෙන්න උදව් කරන එක. ඒ කැමති අය එහෙම කරන්න. අවසාන වශයෙන් පින්වතුනි වෛද්‍ය සියානි අබේසූරිය මැතිණියත් එම මහත්මයා දරුවන් ප්‍රදානව මේ නිවස් හැමදාම ධර්මශාලාවක් කොට මේ ඉගැන්වීමට උපකාර කරන්න දීලා ඒ අයටත් පින්නතුනි මේ සහභාගී වූ සියලු දෙනාටම මිය පරලෝකීය ඥාති මිත්‍රාදීන් ඉන්නවන වර්ග පරම්පරාව ඒ සියලු දෙනාටම දුගතිගාමී වෙනවා සුගති සැප ලැබේවා සුගතියකින් ඔය සැප වඩා වඩා වැඩි දියුණු වේවා කියන සාදුකාරයක් පවතුන. අවසාන වශයෙන් ඒ සියානි අබේසූරිය මැතිණිය මහත්මයා ප්‍රදාන මේට සහභාගී සියලු පින්වත් අම්මා තාත්තලාටත් ඒ වගේම පින්නතුනි සහභාගී වුණු සියලු සත්‍යයන්ටත් මේ පින් බලෙන් නිදුක් නිරෝගී චිරජීවනයේ ලැබේවා ආයුරාෝග්‍ය සම්පන්නිය වඩා වඩා වැඩි දියුණු වේවා මෛත්‍රී කරුණා මුදිතාදී ගුණ ධර්ම වලින් මිහිත් පිරීතිරි වේවා කරන කෙනේ ආපත් කටයුතු දිනින් දින සාර්ථක වේවා ධාර්මික දෙවියන්ගේ රැකවරණය ආශිර්වාදෙම ලැබේවා බුදුරුන්ගේ නගරයට යන්න රහතුන්ගේ නගරයට යන්න පසේ බුදුරුන්ගේ නගරයට යන්න අඩිතාලම වන පංචස්කන්ධයෙන් ditthිය ප්‍රහාණය කරගන්න මේ ගැන්වීමට උපකාර වේවා කියලා ආශිර්වාද කරන වන්දනා කරගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛම් බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti විනාතේ සමිජ්ජතු